හරි අපි ලාස්ට් ටීක් එකේ කතා කරා නෙට්වර්ක් එකක් හැදෙන්න තියෙන ඕන බේසික් කම්පොනන්ට් සෙට් එක කතා කරා මොනවද දත්තයක් යවන කෙනෙක් ඉන්න ඕන ඒක යන මාධ්‍යයක් එක්ක වයර්ඩ් හරි වයර්ලස් හරි ඒක යන මාධ්‍යයක් තියෙන්න ඕන ඊට පස්සේ ඒක ලබන කෙනෙක් ඉන්න ඕන හරි ඊට පස්සේ data transmission modes කතා කරා ඒ කියන්නේ එක තැනක ඉඳන් තව තැනකට යන්න පුළුවන් විදි ඒ කතා කරා simplex half duplex full duplex කියන ඒවා ටික හරි ඒ ටික ආයෙ විස්තර ගන්න යන්නේ ඒවා කතා කරා ඊට පස්සේ නෙට්වර්කින් වල මීඩියම් එක නැත්තම් මේ යන ප්‍රචාරණය වෙන මාධ්‍ය ඒකේ වයර්ඩ් ඒවල අපි කතා කරා ට්විස්ටඩ් පෙයා කියලා ඒක යටතේ තව දෙකක් කතා කරා මෙන්න මේ දෙක UTP STP කියන එක ඊට පස්සේ කෝක්ෂියල් ගැන කතා කරා ඒ වයර්ස් ගැන ඊට පස්සේ ෆයිබර් ඔප්ටික්ස් ගැන ඊට පස්සේ වයර්ලස් ඒවල මෙන්න මේ ටික කතා කරා හරි මේ වලින් මොනවද හොඳ ඒ ටික අපි සෑහෙන වෙලා අරන් කතා කරා හරි ඊට පස්සේ නෙට්වර්ක් එකක ඇඩ්වාන්ටේජස් කතා කරා රිසෝස් ෂෙයා කරන්න පුළුවන් සොෆ්ට්වෙයාර් ෂෙයා කරගන්න පුළුවන් අන්න ඒ වගේ ඒවා ඒ ටික කතා කරා හරිද ඊට පස්සේ ඩිස්ඇඩ්වාන්ටේජ් නෙට්වර්ක් එකක තියෙන ඩිස්ඇඩ්වාන්ටේජස් මොනවද ඒ ටික කතා කරා හරි නෙට්වර්ක් එකක් කරද්දි ඩිස්ඇඩ්වාන්ටේජ් තියෙන පුළුවන් මෙන්න මේ ලොකු ඩිස්ඇඩ්වාන්ටේජ් නෑ ගොඩම තියෙන ඇඩ්වාන්ටේජස් විතරයි හරි ඊට පස්සේ නෙට්වර්ක් ටයිප්ස් කතා කරා ඔයාලට මේන්ලි තියෙන LAN MAN WAN ලොකුම WAN එක තමයි ඉන්ටර්නෙට් එක LAN කියන්නේ පොඩි ප්‍රදේශයක් තුල විහිදලා තියෙනවනේ ඒකට LAN එකක් කියනවා MAN කියන්නේ ඊට ඒ LAN දෙක තුනක එකතුවක් හරි කැම්පස් එකක් වගේ ගත්තොත් ඒකේ සෙක්ෂන් වලට කියන අපි LAN කැම්පස් එකේම ඔක්කොම නෙට්වර්ක් එකට කියනවා මේක වයිඩ් ඒරියා නෙට්වර්ක් එකක් කියලා හරි සෝරි මෙට්‍රොපොලිටන් ඒරියා නෙට්වර්ක් එකක් කියලා WAN කියන්නේ අපි දැන් ලංකාව පුරා විහිදලා තියෙන මොකක් හරි ජාලයක් අන්න ඒ වගේ මෑන් ගොඩක එකතුවක් තියෙන ලොකුම වෑන් එක තමයි ඉන්ටර්නෙට් එක ඊට පස්සේ PAN කියන්නේ පර්සනල් ඒරියා නෙට්වර්ක් මේ අපි වේලාසුන කතා කරා ඊට පස්සේ නෙට්වර්ක් ටොපොලොජිස් කතා කරා ගිය සතියේ මම හිතන්නේ ගිය සතිය මෙන්න මේ ටික ඔයාලා තියෙන රින්ග් ටොපොලොජි තියෙනවා රින්ග් ටොපොලොජි එකේ ඇඩ්වාන්ටේජ් ඒව ඩිස්ඇඩ්වාන්ටේජ් කතා කරා බස් ටොපොලොජි තියෙනවා හරි ඊට පස්සේ ස්ටාර් එක තියෙනවා ඊට පස්සේ ට්‍රී කියන්නේ කම්බිනේෂන් එක බස් එකේ ස්ටාර් එකේ මේක හොඳ මේක තමයි මෙන්න මේක මෝස්ට්ලි යූස් වෙන්නේ මේ කියන ස්ටාර් ටොපොලොජි එක තමයි මෝස්ට්ලි යූස් වෙන්නේ මෙෂ් කියන්නේ ඉන්ටර්නෙට් එකේ යන්නේ මේ ටොපොලොජි එක කියන්නේ එක කම්පියුටර් එක අනිත් හැම එකම කනෙක්ට් වෙලා තියෙනවා මේක ලාභයි රින්ග් ටොපොලොජි එක ගොඩක් ලාභයි මේක ඊට පස්සේ බස් ටොපොලොජි එක මේ කේබල් එකට කියනවා බෑක් බෝන් කේබල් එක මේක කෝක්ෂියල් එකකින් තමයි හැදිලා තියෙන්නේ. මෙයාලා මම වීඩියෝ වෙන්න කතා කරා. හරි. ඊට පස්සේ ස්ටාර් ටොපොලොජි එකේ මැද්දට ස්විච් එකක් කරේ හබ් එක කරේ. ගොඩක් වෙලේට ස්විච් එක. දැන් අලුත් එක ස්විච් එක. අද ඊට පස්සේ මේ ඩිවයිසස් කතා කරායින් පස්සේ මේක ඉවරයි. හරි ඊට පස්සේ ට්‍රී ටොපොලොජි එක ගැන කතා කරා. මෙෂ් ටොපොලොජි එක ඒ ටික කතා කරා. හරිද? ඒ ටික ආයෙ කතා කරන්න යන්නේ නැහැ. මේක මිස් වෙච්ච කෙනෙක් ඉන්නවා නම් කියන්න මං රෙකෝඩින් එක දෙන්න. මේක හිටපු කට්ටිය හිටියා නේද? ලාස්ට් එක හිටියා නේද? ඔව් සර්. හරි. කවුද? ගෑනලා මැත් හිටියා නේද? හිටියා නේ? සර්. හරි. මෙන්න මේ ටික තමයි ඔයාලට තියෙන්නේ ඉන්ටර්නෙට් වගේ. හරි මේ තියෙන නෙට්වර්කින් වල ඒවා ටික අපි මේවා කතා කරා. ට්‍රාන්ස්මිෂන් මීඩියා ගැන කතා කරා. මේවා කතා කරා. හරි ඊට පස්සේ මේ එක එක ඩිවයිසස් ගැන ස්විච් එක කියන්නේ මොකද්ද මොඩම් එක කියන්නේ මොකද්ද හබ් එක කියන්නේ අනේ ඩිවයිසස් ගැන කතා කරායින් පස්සේ ඔයාලට මේ නෙට්වර්කින් පාඩම ඉවරයි. හරි. ෆයර්වෝල් එක කියන්නේ මොකද්ද? මේ ක්ලයන්ට් සර්වර් නෙට්වර්ක් කියන එක දැන් දන්න. හරිද? මම ස්ටාර්ට් ටොපොලොජි එකේ කරේ සර්වර් සේවස් අපේන එක්කෙනාට තමයි සර්වර් එක කිව්වේ. එයාගෙන් සේවා ලබා ගන්න සෙට් එකට කිව්වා ක්ලයන්ට්ස්ලා කියලා. හරි. ඒක තමයි ක්ලයන්ට් සර්වර් නෙට්වර්ක් එක. ඊට පස්සේ මේ LAN MAN PAN ඒ ටික හරි ටොපොලොජි සෙට් එක කතා කරා. මේවා තමයි ඔයාලට මේ තියෙන ටොපොලොජිස්. මේ තියෙන බස් ටොපොලොජි, රින්ග් ටොපොලොජි, ට්‍රී, මෙෂ්.
ඊට පස්සේ benefits එකයි disadvantage. මේ තියෙන ඔයාලට ඉගෙන ගන්න තියෙන. කියන්නේ 10 11 වසරට තියෙන networking වලින් මේ සෑහෙන චුට්ටක් අර 100ට 5ක් වගේ අන්න ඒ වගේ 10ක්වත් නැහැ. හරි. ගමන කැමරා ඔන් කරන් ඉන්න. හරි. හරිද? ඊට පස්සේ දැන් ඔයාලා කතා කරන්න තියෙන networking වල තියෙන devices set එක ගැන තමයි කතා කරන්න තියෙන්නේ. හරි. ඉතින් මම ඒකට හදපු note එකක් තියෙනවා. මම ඒකෙම කතා කරනවා. ඒක ලේසි. හරි. ඔයාලට ඒකේ තිබුණ modem එක, hub එක, තව firewall එක ඒ වගේ පොඩ්ඩයි 3-4යි තිබුණේ. මම මේකේ තව චුට්ටක් වැඩියෙන් කතා කරනවා. එතකොට හොඳයි. ඔයාලට මේව ගැන හොඳ idea එකක් ගන්න පුළුවන් PowerSearch කියන එකේ videos ටික බලුවොත්. හරි. PowerSearch කියලා YouTube channel එකක් තියෙනවා. ඒකේ බලන්න. ඒකේ බලුවොත් හොඳ idea එකක් ගන්න පුළුවන්. හරි. network devices ඔයාලට කතා කරනවා මෙන්න මේ set එක. හරි. මෙන්න මේ ටික. network devices කියලා මෙන්න මේවල නම් ටික පොඩ්ඩක් ලියගන්න. network devices කියලා NIC. NIC කියන්නේ network interface card. හරි. තව repeater, hub, switch, router, modem. මෙන්න මේවල මේ main part එක විතරයි. main නම විතරයි ලියන්න ඕන. මෙන්න මේක. NIC කියලා දාලා network interface card. ඊට පස්සේ repeater, hub, switch, router, modem. හරි. firewall. ඊට පස්සේ තව ඒවා ටිකක් කතා කරන access point එකක් කියන්නේ මොනවද? ඒ ටික මම පෙන්නම් යන්නද. හරි. මේ ටිකත් දාගන්න. හරි. මෙන්න මේ ටික තමයි අපි දැන් කතා කරේ. ඒ කියන්නේ නම් ටික. හරි. දැන් මුලින් ඉඳන් එකකින් බලාගෙන පළවෙනියම network interface card එක. හරි. network interface card එකක් කියන්නේ මෙන්න මේ වගේ එකක්. මේක මම ඉගෙනුවා පළවෙනි පාඩමේ. හරි. PCI කියන slot එකට අපේ motherboard එකේ network interface එකක් එන්නේ නැත්නම් මෙන්න මේ වගේ එකක්. ඒ කියන්නේ අපිට RJ45 එකක් ගහන්න එකක් එන්නේ නැත්නම් අපිට මේක PCI Express කියන PCI කියන port එකට ගහන්න පුළුවන්. මෙන්න මේක. මේකින් කරන්නේ කම්පියුටර් එක network එකට සම්බන්ධ වෙන්න port එකක්. ඒ කියන්නේ RJ45 එක ගහන්න port එකක් දෙන එක. සමහර ලැප් වල තියෙනවා. දැන් මයගේ තියෙනවා. අලුතෙන් එන ලැප් වල නෑ. දැන් Mac එකක් වගේ ගත්තොත් මේකේ මොකුත් නෑ. මෙන්න මෙච්චරයි තියෙන්නේ. මෙන්න මේක විතරයි තියෙන්නේ. හරි. වෙන මොකුත් නෑ මේ පැත්තේ. යාල නෑ. හරි. ඒ වල තියෙන්නේ Thunderbolt port එකෙන් ගහන අපි මොකද්ද network interface එකක් ගන්න ඕන නම් අපිට PCI port මේකේ නෑනේ. mini PCI වත් නෑ. ඒකට අපි කරන්න තියෙන USB hub එකක් ගන්න. ඒකේ තියෙන එකක් තියෙනවා. මෙන්න මේ NIC. හරිද? මේකේ මේ network interface card එකට මෙන්න මේ network interface card එකට තමා එන්නේ MAC address එකක්. හරිද? ඒක ඔයාලා දැන් ලියාගෙන MAC address එක මොකටද කියලා මම ඉස්සරහට කියන්න. හරිද? සමහර motherboard වල දැන් මගේ lap එකේ නැත්තම් මම අර ඔයාලට පෙන්නන motherboard එකේ ඒවල inbuilt network interface card එකක් තියෙනවා. හරි මේ කියන්නේ මෙන්න මේ port එක තියෙනවා. සමහර ඒවල නෑ. එහෙම නැත්තම් ඔයාලා මේ card එකක් ගහගන්න ඕන. හරි. ඒ network interface card එකට එනවා MAC address එකක්. ඒ card එකට MAC address එකක් එනවා. හරි. card එකට built in MAC address එකක් එනවා. ඔන්න ඔය ටික ලියගන්න network interface card කියලා. හරි සිංහලෙන් නම් ජාල කරන අතුරු මුහුණත් කාඩ් පත මේකට එනවා MAC address එකක් inbuilt වෙලා එන්නේ. මේකට ගහන්න තියෙන twisted pair නැත්නම් RJ45 wire එක තමයි ගහන්න තියෙන්නේ. මේකත් දාගන්න. හරි. දැන් හරි. ඊළඟට network interface card එක කතා කරා. ඊට පස්සේ තියෙනවා repeat එක. මේවා නම් ඔයාලගේ syllabus එකේ නැහැ. ඒත් ඉගෙන ගන්න. repeat එකක් කියන්නේ දැන් අපි හිතමුකෝ අපිට සිග්නල් එකක් වයර් එකක් through ගොඩක් දුරට ඒ කියන්නේ මීටර් 500ක් නැත්නම් කිලෝමීටර් එකක් ඒ වගේ ට්‍රාන්ස්මිට් කරන්න ඕනයි කියලා. හරිද? එහෙම ට්‍රාන්ස්මිට් කරද්දී දැන් වයර්ස් ඇතුලේ අනිවාර්යයෙන්ම යන්නේ මේ වගේ ඇනලොග් සිග්නල්ස්. හරි? ඇනලොග් සිග්නල්ස් තමයි යන්නේ. ඇනලොග් සිග්නල් එක මෙහෙම යද්දී
මොකද්ද වෙන්නේ? මේ පැත්තෙන් ඉඳන් අපි ගමු මේ පැත්තෙන් ඉඳන් යනවා කියලා. මෙතනින් තමයි සෙන්ඩ් කරන්නේ. මේ පැත්තෙන් ඉඳන් මෙහෙට සිග්නල් එක යනවා. මෙහෙම සිග්නල් එක යද්දී දුරත් එක්ක ඔයාලට මේක කියලා දීලා තියෙනවද දන්නේ නැහැ. මේ ෆිසික්ස් නෙමෙයි ඔයාලට තියෙන සයන්ස් නේ. හරිද? මේ තරංග ගන්නවා. මේ කියන්නේ මේ වේව් එකේ උස අඩු වෙගෙන මේකේ ස්ට්‍රෙන්ත් එක අඩු වෙනවා. හරිද? ඒ කියන්නේ අපි යවන තරංගයේ ස්ට්‍රෙන්ත් එක අඩු වෙනවා. ඒ ස්ට්‍රෙන්ත් එක අඩු වෙන්නේ අපිට බාහිරින් එන ඉලෙක්ට්‍රොමැග්නටික් ඉන්ටර්ෆියරන්ස්. හරි. ඒව ගන්නවා අර ට්විස්ටඩ් පෙයා වගේ කතා කරද්දී මෙන්න මෙහෙම ඉලෙක්ට්‍රොමැග්නටික් ඉන්ටර්ෆියරන්ස් එකකින්ද මේකේ තරංග ආයාමය හරිද ඒක අඩු වෙනවා ස්ට්‍රෙන්ත් එක අඩු වෙනවා ආයි මෙන්න මේ රිපීටර් කියන ඩිවයිස් එකට පුළුවන් ওই ස්ට්‍රෙන්ත් එක ආයි හදලා දෙන්න. ඒ කියන්නේ සිග්නල් එක ස්ට්‍රෙන්ත් අඩු වුණාම සිග්නල් එක එහෙම ගිහලා මේ ලොස් වෙනවනේ. ඒ ලොස් වෙන්න කලින් දානවා රිපීටර් එකක්. රිපීටර් එකට පුළුවන් ආයි සිග්නල් එක රීජෙනරේට් කරන්න. හරිද? රිපීටර් is a regenerator. මෙන්න මේ පැත්තෙන් ඉඳන් යන විදිහට ඇඳ ගන්න. හරිද? මෙතන තමයි ඔක සිග්නල් එක සෙන්ඩ් කරන එක කෙනා ඉන්නේ සෙන්ඩර්. හරි? සෙන්ඩර් ඉන්නේ මෙතන. සෙන්ඩර් මෙහෙම යවුවන් පස්සේ සිග්නල් එකේ ස්ට්‍රෙන්ත් එක අඩු වෙනවා නම් ඒ මැදට රිපීටර් එකක් දාලා ස්ට්‍රෙන්ත් එක වැඩි කරනවා. දැන් අපි මම කිව්වා ඉන්ටර්නෙට් ගේන්නේ අපි මුහුදේ ඉඳන්. හරිද? ඉන්දියාවේ ඉඳන් වයර් එකක් ඇදලා තමයි හරිද ලොකු සෙට් එකක් ඇදලා ෆයිබර් ඒ විදිහට තමයි එවන්නේ. අන්න එහෙම එවද්දි මැදට රිපීටර්ස් දාලා තියෙනවා. ඒ කියන්නේ සිග්නල් එකේ ස්ට්‍රෙන්ත් අඩු වෙද්දී ආයෙ වැඩි කරනවා. ආයෙ අඩු වෙද්දී ආයෙ අඩු වෙනවා. හරිද? ඒකට තමයි රිපීටර් එකක් පාවිච්චි කරන්නේ. දැන් අපි ගෙදරටත් පාවිච්චි කරලා තියෙනවා. මම එකක් පාවිච්චි කරලා තියෙනවා රිපීටර් එකක්. ඒකෙන් කරන්නේ දැන් අපි හිතමු මගේ පහළ තට්ටුවේ තමයි මේ තියෙන්නේ Wi-Fi router එක. හරි? එතකොට උඩට එද්දි ඔයාලගේ සිග්නල් අඩු වෙන්නේ. සාමාන්‍යයෙන් බිත්ති එහෙම වැඩි නම් හරි උඩට එද්දි මේකේ සිග්නල් එක අඩු වෙනවා. සිග්නල් ස්ට්‍රෙන්ත් එක අඩු වෙනවා Wi-Fi වල. හරි? දැන් මගේ මේ Wi-Fi බලන්න මේ ගන්නම තියෙනවා. හරි? ඒකට අපිට පුළුවන් මැද්දට තව රිපීටර් එකක්. ඒ කියන්නේ වෙනම ගන්න තියෙනවා. Xiaomi වල රිපීටර්ස් තියෙනවා. SLT එකෙන් ගන්නත් තියෙනවා. රිපීටර් එක අපිට ප්ලග් කරන්න තියෙන්නේ. ඒකෙන් වෙන්නේ දැන් මෙතන තියෙන සිග්නල් එක මෙයා මෙතනින් අරගෙන හරි මෙයා මෙතනින් අරගෙන මෙතන ආයි Wi-Fi router එකක් තියෙනවා වගේ එතන ඉඳන් බෙදෙනවා. උඩ තට්ටුවට එතකොට ස්ට්‍රෙන්ත් හොඳයි. නැත්නම් මේ යට තට්ටුවේ ඉඳන් එන එක මදි හින්දා. මේ වයර්ලස් රිපීටර්ස් තියෙනවා මේ වගේ Wi-Fi සිග්නල් එක අල්ලලා Wi-Fi සිග්නල් එකේ ස්ට්‍රෙන්ත් එක වැඩි කරලා ආයි දෙන්න පුළුවන්. හරි? සාමාන්‍යයෙන් මේක මං ගත්තේ 8ක් විතර වුණා මට. හරි? ඒ වගේ තියෙනවා 15ටත් තියෙනවා. ඔයාලා මතක තියාගන්න තියෙන රිපීටර් එකෙන් කරන්නේ සිග්නල් එක ආයි රීජෙනරේට් කරනවා. හරි. රිපීටර් කියලා දාලා මෙන්න මේක ලියා ගන්න. රිපීටර් is a regenerator. කතා කරා දැන් අපි කතා කරලා දන්නවා අපි මොකද්ද network interface card එක කියන්නේ මොකද්ද ඊට පස්සේ රිපීටර් එකෙන් කරන්නේ රීජෙනරේට් කරන එක. හරි? ඔයාලට රිපීටර් එක ඔයාලගේ සිලබස් එකේ නැහැ. මම නිකන් උගන්වනවා. ඒ ටික. හරි. මෙතින් රිපීටර් එකක් මෙන්න මේ වගේ Wi-Fi වලත් රිපීටර්ස් තියෙනවා. ඔයාලට මම ඒවල ප්‍රයිසස් ඕන බලනවා. මෙන්න මේ වගේ ඔය චනුක්සෙම වීඩියෝ කරලා තියෙනවා බලන්න. ඔයාලා මේ YouTube බලන channel ඔය නිකන් නල්ලිල නටනව නැතුව මොනවාද PC guide කියලා එකක් තියෙනවා IT පැත්තෙන්. හොඳ එකක් pcguide.lk කියලා එකක් තියෙනවා. හරි. channel එකේම නම. ඒකේ සෑහෙන හොඳයි. එයා හැම ඉරිදම දානවා Tech Sunday කියලා එකක්. ඒ කියන්නේ අලුතෙන් IT field එකේ මොනවද උනේ කියලා. හරි. ඒ කියන්නේ බොරු වෙන Bitcoin ගැන ඒ වගේ හොඳ සෙට් එකක් දානවා. ඒක හොඳයි. තව ඉන්ටර්නෙට් එකේ channel තියෙන Linus Tech Tips කියලා තියෙනවා. හරි. චනුක්ස් ගත්තා තමයි මේ තියෙන්නේ. Wi-Fi repeat එකක්. මේකෙන් කරන්නේ අර එන Wi-Fi signal එක අරගෙන අපිට තව Wi-Fi router එකක් තියෙනවා විදිහට ගන්න. හරි 3000 ගන්නක් තියෙනවා. මේකේ strength එක අනුව මෙන්න මේක කොච්චර වේගකින් Wi-Fi range එක දෙන්න පුළුවන්ද කියන එකෙන් අනුව තමයි වෙන්නේ.
මම ගත්ත එක 8ක් වුණා. මම SLT එකෙන් ගත්තේ. හරිද? මෙන්න මේ වගේ ඩිවයිස් එකක් Wi-Fi repeat එක. මේක නිකන් කරන්ට් එකට ගහන්න විතරයි තියෙන්නේ. එතකොට අපේ ඩිවයිස් එක අල්ලගෙන මෙයා සිග්නල් එක එක්ස්ටෙන්ඩ් කරනවා. දැන් උඩ යට තට්ටුවේ උඩ තට්ටුවේ වගේ උඩ තට්ටුවේ එකාට සිග්නල් එනවා අඩුයි නම්. හරි? ඔව්. හැබැයි මොන Wi-Fi use කරත් හොඳටම හොඳ සිග්නල් ඔයාලා ඩිරෙක්ට් වයර් එකකට කනෙක්ට් කරනවා නම් තමයි ස්ට්‍රෙන්ත් එක හොඳ. හරි? ඒකත් මතක තියාගන්න. හරි. ඊට පස්සේ හබ් කියලා එකක් කතා කරනවා. මම අර ස්විච් කියන එකක් කතා කරේ මොකද ස්ටාර් ටොපොලොජි එකේදී. අන්න ඒ වගේම තමයි මේකේ හබ් එක. හබ් එකෙන් වෙන්නේ අර වගේම සර්වර් කම්පියුටර් එකට මම ලාස්ට් එකේ කතා කරා ස්විච් එකෙන් කරන්නේ මොකද්ද? අදාළ එක්කෙනාට විතරක් data යවන්න පුළුවන් කියලා. මේ හබ් එකෙන් කරන්නේ හරි මෙහෙම අපි දැන් මෙන්න මෙහෙම පවර්ෆුල් කම්පියුටර් එකක් තියෙනවා මේ වගේ. මෙයාට කියනවා නමක් සර්වර් කම්පියුටර්. මෙන්න මේකගේ ඇතුලේ තමයි මම ලාස්ට් එක කතා කරා. බැලුවනේ චතුසි වීඩියෝ එක බැලුවනේ? නැත්තම් තේරෙන්නේ නැහැ. බැලුවනේ? හරි. ෂුවර්නේ? හරි. හරි. සර්වර් කම්පියුටර් එකේ තමයි අදාළ softwares ඔක්කොමයි centralized storage එකයි ඔක්කොම තියෙන්නේ. මෙයාගෙන් දෙන සේවා ටික මෙන්න මේ අනිත් client computers ටික ගන්නවා. අන්න ඔහම තමයි කරන්නේ. මේ hub එකේ තියෙන්නේ මේක switch එකට වඩා කලින් ආප එක. පරණ version එකක් ගාන අඩුයි. මෙයාගෙත් switch එකේ වැඩේමයි තියෙන්නේ. හැබැයි දැන් අපි හිතමු A කියන එක්කෙනාට B ට විතරයි මොකක් හරි data packet එකක් යවන්න ඕන. හරි? නැත්නම් මොකක් හරි message එකක් මොකක් හරි ෆයිල් එකක් යවන්න ඕන A කියන කම්පියුටරේ ඉඳන් B ට client ළගේ. හරිද? හැබැයි මෙතන මේ hub එක තියෙනවා නම් hub එකක් නම් ඔයාලගේ set කරලා තියෙන්නේ එහෙම යවන්න බෑ. මේන මැසේජ් එක අනිත් හැම එකකටම යනවා. හරි? ඒ කියන්නේ මෙයාට බෑ මම අර ඉස්සෙල්ලා කිව්වා network interface card එකකට මොකක්ද දෙනවා කියලා ඇඩ්‍රස් එකක් එනවා කියලා මං කිව්වේ. MAC ඇඩ්‍රස් එකක්. හරිද? ඔන්න MAC ඇඩ්‍රස් එක රීඩ් කරන්න බෑ මේ තියෙන hub එකට. හරි? ඒකින්ද මෙයාගේ ඒකින් එන ඔක්කොම ඒකින් එන පැකට් එක මේ අනිත් හැම එකකටම පේන්න යනවා. හරිද? එතකොට අර ඔයාලට Bluetooth වලින් එද්දීන්නේ මේ accept කරන්න දෙපා කියලා. අන්න ඒ වගේ message box එකක් එනවා අනිත් හැම එකකටම. හරිද? ඒකින්ද මේක දැන් ලොකෝට use වෙන්නේ නැහැ. හැබැයි switch එකට වඩා ලාභයි. මේකේ අදාළ user පමණක් data packet යවිය නොහැක. ඉංග්‍රීසි වලින් ලියනවා නම් ලියන්න cannot send data packet to intended user. හරි? මේක ගොඩක් වෙලට පාවිච්චි කරන්න පුළුවන් බ්‍රෝඩ්කාස්ටිං. බ්‍රෝඩ්කාස්ටිං කියන්නේ එක මැසේජ් එකක්. දැන් ටීවී වල වෙන්නේ මොකද්ද? බ්‍රෝඩ්කාස්ටිං නේ. ඒ ටීවී රූපවාහිනිය කියලොත් ඒ ටවර් එකෙන් අපිට එන එක අනිත් හැම එකකටම යනවනේ. අදාළ පාර්ශවයට විතර නෙමෙයි අනිත් හැම එකකටම ඒ සිග්නල් ටික. ඒ කියන්නේ ඇන්ටනාවෙන් පික් අප් කරනවා නම් යනවා. අන්න ඒකට තමයි බ්‍රෝඩ්කාස්ටිං. හරිද? තව හබ් එකට මේ MAC ඇඩ්‍රස්. MAC ඇඩ්‍රස් එක තියෙන්නේ මොකේද? network interface card එකේ. ඒක රීඩ් කරන්න බෑ. ඔන්න ඔය ටිකක් ලියා ගන්න. මේකෙන් එන එක ඉන්න මේකේ පොඩ්ඩක් මැකිලා වගේ. මේ ආයෙ ඇඳ ඇඳින්න ගියේ නැත්නම් වෙලා යනවනේ බොරු වැඩක්. මේක අනිත් හැමෝටම යවන්න අනිත් හැමෝටම මේක යනවා. මෙන්න මෙහෙම. හරි? ඒකින් එන data packet එක අනිත් හැම එකකටම පේනවා. අදාළ එක්කෙනාට විතරක් යවන්න බෑ. ඉංග්‍රීසි වලින් ලියන්න cannot send data packet. මේක ඇඳගෙන ඉන්න ඊට පස්සේ ඇඳගෙන ඉවරයි කියන්නේ. Cannot send data packet to intended PC. Not the intended client. හරි මෙන්න මේක තමයි හබ් එකේ කතාව. හරි? හබ් එකේ කතාව අදාළ එක්කෙනාට විතරක් data packet එක යවන්න බෑ. අනිත් හැමෝටම මේ හබ් එකෙන් යනවා. මම ඊට පස්සේ අන්තිමට මේවා ගැන network devices ගැන වීඩියෝ එකක් පෙන්නන්න. ඔයාලට මේක බලන්න පුළුවන් power search කියලා තියෙනවා channel එකක්. ආයෙකත් ලියාගන්න power search. හරි ඒ channel එකකින් ඔයාලට සෑහෙන දැනුමක් ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට තියෙන network චුට්ටි පොඩි එකක් නේ තියෙන 5ක් විතර තමයි ඔයාලට network වල multiplex ඉන්නේ නැහැ. ඒ වගේ නෑ.
ඒක තියෙනවා network වල full course එකක් තියෙනවා. ඒක බලන්න. එතකොට ඔයාලා network වලින් සෑහෙන එකක් ගන්න පුළුවන්. මොනවාද ඉස්සරහට තියෙනවා ඔයාලා IP addresses ගැන කතා කරන්න ඒ වගේ තියෙනවා. මේ තියෙන hub එකක් මෙන්න මේ වගේ එකක් තමයි hub එක. හරි. හරි. switch එකෙන් කරන්නේ switch එක hub එකේ upgraded version එක. switch එකට පුළුවන් hub එකට බැරි අර MAC address එක read කරන්න. හරිද? මෙයාට පුළුවන් hub එකට බැරි වෙච්ච MAC address එක read කරන්න. can read MAC address. එතකොට මෙයාට අදාළ user ට විතරක් data එක යවන්න පුළුවන්. MAC address එක අයිති මොකටද? MAC address එක තියෙන්නේ අපේ network interface card එකට තමයි MAC address එක inbuilt වෙලා එන්නේ. හරි. අපි මෙහෙම ගන්න network interface card එකට තමයි MAC address එක inbuilt වෙලා එන්නේ. NIC එකට. පොඩ්ඩක් ඉන්න එක ලියන්න කැත වෙනවා. network interface card එකට තමයි MAC address එක inbuilt වෙලා එන්නේ. ඒක රීඩ් කරන්න පුළුවන්. එතකොට අපි හිතමු මෙන්න මේ A කියන මැෂින් එකට ඕන වුණා A කියන client හරි server එකට තමයි switch එක connect කරලා ඒක configure කරන්නේ. A කියන client ඕන වුණා B කියන client data packet එකක් යවන්න. එතකොට එයා මම send කරද්දී අහනවා මේ ඉන්න set එකකින් කාටද යවන්න ඕන. හරිද? මෙයා C මෙයා D එහෙම කියලා හිතමුකෝ. මෙයා E මේක 200ක් විතර 200ක් නෙවෙයි සාමාන්‍ය 100ක් 50ක් ඒ වගේ තමයි මැනේජ් කරන්න පුළුවන්. මෙන්න මේ ක්ලයන්ට් ලගෙන් කාටද ඔයාට යවන්න ඕන කියලා අහනවා. එතකොට කියවම් B ට කියලා B ගේ MAC address එක මේකේ සේව් කරලා තියෙනවා. B කම්පියුටරේට අදාළ MAC address එක මේකයි කියලා තියෙනවා. හරිද? එතකොට අදාළ එක්කෙනාට විතරක් data යවන්න පුළුවන්. අරගේ cannot දාලා ලියාගත්ත එකේ can කියලා දාගන්න. can send data packet to intended user. නැත්නම් intended PC. අරගම අප්ග්‍රේඩඩ් version එක. ඒ කියන්නේ hub එකට වඩා switch එකේ ගාන වැඩි. දැන් ඔයාලගේ ඉස්කෝලේ එහෙම තියනවා දැකලා තියෙනවද? අර ලයිට් පත් වෙන නිල් නිල් පාට. අන්න ඒකට තමයි switch එක කියන්නේ. හරි. මම පෙන්නන්න ඉස්සරහට. මේ තියෙන්නේ ඒ වගේ switch එකක්. හරි. මේ තියෙන්නේ ඒ වගේ switch එකක් තමයි මේ. හරි. ඊට පස්සේ දැන් අපි ඒව ගැන පොඩි වීඩියෝ එකක් බලමු මොනවද මේ වලින් තියෙන්නේ කියලා. මේක ඔයාලට YouTube ගිහලා නිකන් ප්ලේ කරලා වෙන්නන්න. DNX මේ half duplex ඒව ටික අපි කතා කරා. කරන්ට් වල Hello everyone. In this video we're going to talk about the difference between හරි දැන් ඔයාලට සද්දය ඇහෙනවද බලන්න. දැන් පොඩෙන් රෙකෝඩින් එකටත් ගන්නවද කියලා බලන්න. a hub, a switch, and a router. Now all three of these devices are similar. ඔයාලට ඔහෙන් සද්දය ඇහෙනව නේද? ඔව් සර්. ඇහුණා නේ? හරි. හරි අහන් ඉන්න. In this video we're going to talk about the difference between a hub, a switch, and a router. Now all three of these devices are similar, but there is a difference in the way they handle data. So we'll first talk about a hub. Now the purpose of a hub is to connect all of your network devices together on an internal network. It's a device that has multiple ports that accepts Ethernet connections from network devices. Now a hub is considered not to be intelligent because it does not filter any data or has any intelligence as to where the data is supposed to be sent. And that's because the only thing a hub knows is when a device is connected to one of its ports. So when a data packet arrives at one of the ports, it is copied to all of the other ports. So all the devices on that hub sees that data packet. So again, a data packet comes into one port, then the hub will just rebroadcast. දැක්ක දෙක තේරුණාද? එකකින් එන data packet එක අනිත් හැමෝටම බලන්න පුළුවන් මේ hub එකේ. හරි?
ඕක තමයි හබ් එකේ ක්‍රියා කරන්නේ. මෙයාට MAC ඇඩ්‍රස් කියවන්න බෑ. ඒකින් හින්දා තමයි ඔය එන data packet එක අනිත් හැම එකකටම පේන්නේ. Broadcast that data to every port that has a device connected to it. So even if this computer here only wanted to communicate with this computer over here, these other computers would still receive the data even though the data was not intended for them. So when this happens, it not only creates security concerns, but it also creates unnecessary traffic on the network, which wastes bandwidth. Now, a switch is very similar to a hub. It's also a device that has multiple ports that accepts Ethernet connections from network devices. But unlike a hub, a switch is intelligent. A switch can actually learn the physical addresses of the devices that are connected to it, and it stores these physical addresses, called MAC addresses, in its table. So when a data packet is sent to a switch, it's only directed to the intended destination port, unlike a hub where a hub would just rebroadcast the data to every port. හරිද? ඒක හරිය නේද? මෙයාගේ ඇහෙනව නේද? ඔව් හරි. මේකේ තියෙනවා මොකද්ද? ඩිවයිස් එකයි ඩිවයිස් එකේ අදාළ MAC ඇඩ්‍රස් එකයි දෙකම තියෙනවා. හරිද? පෝට් එකයි ඒ ඩිවයිස් එකයි ඒකට අදාළ MAC ඇඩ්‍රස් එකයි තියෙනවා. එතකොට මෙයාට අදාළ එකාට විතරක් data directed only to intended port. අදාළ එකාට විතරක් data යවන්න පුළුවන්. හරි? So as an example, if this computer here wanted to communicate with this computer over here, the data packet arrives at the switch, and then the switch will look at its table of MAC addresses and matching ports and deliver the data to the correct port. And then the data packet would only go to that computer. So that's the major difference between a hub and a switch. So as a result, switches are far more preferred over hubs because they reduce any unnecessary traffic on the network. So as a review, a hub only detects that a device is physically connected to it, and a switch can detect specific devices that are connected to it because it keeps a record of the MAC addresses of those devices. Now, hubs and switches are used to exchange data within a local area network. For example, such as in your home network or in a business. They are not used to exchange data outside their own network, such as out on the internet. Because to exchange or route data outside their own network to another network, such as out on the internet, a device needs to be able to read IP addresses. And hubs and switches do not read IP addresses, such as out on the... හරි. මෙන්න මේ ටික හොඳට අහගන්න මේක. දැන් අපි කතා කරන්නේ hub switch ගැන. hub switch පාවිච්චි කරන්නේ මොකටද? hub and switches used to exchange data within local area network. ඒ කියන්නේ locally අපි හදාගත්තු network එක ඇතුලේ data transfer කරන්න විතරයි මේකට පුළුවන්. අපි internet එකට යනවා නම් අපි ඉස්සරහට කියන්නේ 11 වසරේ 3 වෙනි පාඩමේ කතා කරනවා IP address, dynamic IP address, static IP address version 4, version 6 ඒවා ගැන කතා කරනවා. ඒක ඔයාලා බලන්න ඕන YouTube channel එකේ ගිහිල්ලා බලන්න. මම හිතන්නේ ඉන්ටර්නෙට් එකක් මම දාලා තියෙන public එකක්. හරි ඉස්සර බෝඩ් එකේ පොඩ්ඩක් නිකන් ඒක පොඩ්ඩක් පොඩි ඒක කරපු එක. ඒක බලන්න. මේකේ තියෙන්නේ hub switches පාවිච්චි කරන්නේ local area network එක. ඒ කියන්නේ අපි හදාගත්තු එක. ඒ කියන්නේ ඉන්ටර්නෙට් එකට යන්නේ නැහැ. outside their මේ කියන්නේ ඊළඟ වාක්‍යෙ මේ තියෙන not used to exchange data to outside their own network. ඒ කියන්නේ ඉන්ටර්නෙට් එකට data transfer කරන්නේ නැහැ. outside network කියන්නේ ඉන්ටර්නෙට් එකට data transfer කරන්න බෑ. ඉන්ටර්නෙට් එකට data transfer කරන්න නම් අපිට වෙන මොකක් හරි device එකක් ඕන වෙනවා. ඒක අපි ඉස්සරහට කතා කරමු. මේ IP address එක. ඒ කියන්නේ අපි IP address එකක් දෙන්නේ අපිට internet service provider. දැන් අපි Mobitel sim එකක් ගත්තොත් ඒකට IP address එකක් තියෙනවා. MAC address එක එන්නේ මොකටද? ඒක හරියට මතක තියාගන්න. MAC address එක එන්නේ ඔයාලගේ network interface card එකට. MAC address එකක් එන්නේ. හරිද? මේක මෙතනට connect වෙලා තියෙනවා. IP address ගැන අපි කතා කරමු. IP address එකක් දෙන්නේ අපිට ISP, internet service provider. ඒ කියන්නේ
ලංකාවේ තියෙන ඉන්ටර්නෙට් සර්විස් ප්‍රොවයිඩර්ස්ලා SLT තියෙනවා, මොබිටෙල් තියෙනවා, ඩයලොග්, හච්, එයාටෙල් ඔය සෙට් එකනේ. ඒගොල්ලෝ තමයි අපි සිම් එකක් ගත්තොත් අපිට ඩයිනමික් IP දෙකක් හරි පහක්ද කොහෙද. රවුටර් එකක් ගත්තොත් ඩයිනමික් IP 10ක් අන්න ඒ වගේ දෙන්නේ. හරි මෙන්න මේ දෙක විතරක් ලියාගන්න. මේ දෙක විතරක් ලියාගන්න. මේ මං කොටු දාන්න. ඒ දෙක විතරක් හබ් එකයි ස්විච් එකට දෙකටම අදාළව ලියාගන්න. හරි ඔයාලට නෙට්වර්ක් වලින් අහලා තියෙන ප්‍රශ්නත් එක බලද්දි ඉතින් මේවා වැඩි කියලා ඒත් කමන්නේ මේවා දැනගෙන ඉන්න IT කරන කෙනෙක් ඉතින්. හරි අපි දැන් බලමු ඊට පස්සේ මොඩම් එක කියන්නේ මොකක්ද. මේ මොඩම් එක කියන එක ඔයාලට පොඩ්ඩක් පුරුදුයි. මොකද පළවෙනි පාඩමේ ඉන්පුට් අවුට්පුට් ඩිවයිසස් වලට මෙන්න මේ මොඩම් කියන එක කතා කරා. හරිද? මොඩියුලේට් ඩිමොඩ්. ඒක මම කිව්වේ වයරකින් එන ඇනලොග් සිග්නල් එක මෙයා ඩිජිටල් කරලා අපේ කම්පියුටර් එකට දෙනවා. ඊට පස්සේ අනිත් පැත්තට ඩිජිටල් සිග්නල් එක ඇනලොග් කරනවා. මේ පැත්තට A to D කරනවට අපි කිව්වා මොකද්ද? A to D කරනවට අපි කිව්වා ඩිමොඩියුලේට් කියලා. D to A කරනවට අපි කිව්වා මොඩියුලේට් කියලා. හරි. රීකනෙක්ට් වුණානේ ජොස් මොකද උනේ? ඔව් සර් මගේ මේ ෆෝන් එකේ බැටරි වැස්සක්. හරි හරි. දැන් හරිනේ. හරි. තව එකක්. දැන් ඔයාලගේ ලැප් වල ඒක කතා ගන්න. දැන් ලැප් වල කියනවානේ මේ සමහර දැන් අරන් අවුරුද්දක් දෙයක් වගේ ඇති බැටරිය ඉවරයි. හරිද? ඒ වෙන්නේ මොකක්ද? ඔයාලා දැන් බැටරිය අන්ප්ලග් කරලා පාවිච්චි කරොත් ලැප්ටොප් වල හරිද? Mac වල පොඩ්ඩක් වෙනස්. හරිද? ඒ කියන්නේ බැටරිය අන්ප්ලග් කරලා පාවිච්චි කරොත් බැටරියෙන් තමයි යූස් වෙන්නේ. ඔයාලා හැමතිස්සෙම මේ බැටරිය ප්ලග් කරගෙන යූස් කරොත් දැන් 100% charge වුණාට පස්සේ බැටරිය ඕවර් charge වෙන්නේ නැහැ. ඒවා හදලා තියෙන්නේ 100%ක් ලැප් එකක හරි බැටරිය charge වුණාට පස්සේ ඒක ඩිස්කනෙක්ට් වෙනවා. ඒ කියන්නේ ඩිරෙක්ට් පවර් එකෙන් තමයි යන්නේ. දැන් මම මේක ප්ලග් කරලානේ තියෙන්නේ මේ. හරි එතකොට 100%ක් වුණාට ෆුල් charge වුණාට දැන් වැඩ කරන ඒවා ටික බැටරිය යූස් වෙන්නේ නැහැ. බැටරිය ඩිස්කනෙක්ට් වෙලා තියෙන්නේ. ඩිරෙක්ට් කරන්ට් එකෙන් තමයි පාවිච්චි වෙන්නේ. දැන් මේක මගේ හිතන්නේ සෑහෙන මම කැම්පස් එක දිගත්තේ 2018. හරි තාම හොඳයි. Mac වල නම් එහෙම අවුලක් නැහැ. ඒ charge එකට ගහම්ම පාවිච්චි කරත් හොඳයි. ඒගොල්ලන්ගේ තව වෙන මෙකැනිසම් එකක් තියෙනවා මේ බැටරි සයිකල්ස් කියලා. ඒක මම පස්සේ කියලා දෙන්න. හරි. ඊට පස්සේ දැන් බලනවා මේක ලියාගත්ත නේද? කවුද? චතුෂෝ එක ලියද්දි හිටියනේ. රවුටර් එකක නෙමෙයි. ස්විච් එක. හරි. ඒ දෙක. හරි ඊට පස්සේ දැන් අපි බලමු මොඩම් කියන්නේ මොකද්ද? ඊට පස්සේ රවුටර් කියන එක. මොඩම් කියන එක අපිට දැන් පොඩ්ඩක් ෆැමිලිය අපි පළවෙනි පාඩමේ කතා කරා ඉන්පුට් අවුට්පුට් ඩිවයිස් වලට මෙයාගෙන් A to D කන්වර්ෂන් එකක් වෙනවා. වයරකින් එන ඇනලොග් සිග්නල් එක අපේ කම්පියුටර් එකට තේරෙන්න ඩිජිටල් විදිහට හරවනවා. ඊට පස්සේ කම්පියුටරින් අනිත් පැත්තට ඇද්දි ඩිජිටල් සිග්නල් එක ඇනලොග් සිග්නල් වලට හරවනවා. ඒකට හරි ඒ දෙකම කරන හින්දා තමයි මේකට ඉන්පුට් අවුට්පුට් ඩිවයිස් එකක් කියලා කිව්වේ. හරි ඊට පස්සේ ඇනලොග් ටු ඩිජිටල් හරවනවාට කියනවා ඩිමොඩියුලේට්. ඩිජිටල් ඇනලොග් වලට හරවන එකට කියනවා මොඩියුලේට්. ඔන්න ඕක තමයි සරලම කතාව. හරි අපි ඒක වීඩියෝ එක බලලා ඉවර වෙලා ඒකට එමු. දැන් මොඩම් කියලා ඔයාලට දීලා තියෙන්නේ මෙන්න මේක. මේ තියෙන්නේ used to connect the computers of computer network or personal computer into the internet. හරි තනි කම්පියුටර් එකක් ඉන්ටර්නෙට් එක ගන්න. තනි එකක් හරි. මෙයාගෙන් අනිත් සෙට් එකකට බෙදන්න බෑ. Wi-Fi දීලා එහෙම බෙදන්න බෑ. තනි කම්පියුටර් එකක් ඉන්ටර්නෙට් ගන්නවා නම් හරි connect to internet. තනි කම්පියුටර් එකක් ඉන්ටර්නෙට් එකට පාවිච්චි කරන ඉස්සර අපි පාවිච්චි කරේ මේක. හරි ඒ කියන්නේ අපි මම නම් කී 2010 වගේ මොඩම් එකක් තමයි ගත්තේ. දැන් රවුටර් එක ඇතුලේ මොඩම් එක තියෙනවා. ඒක ඉස්සරහට කතා කරන්න. හරි මෙයාගේ කරන වැඩේ තමයි මේ තියෙන්නේ. හරි දැන් තියෙන රවුටර්ස් වල මොඩම් එකක් ඉන්බිල්ට් එනවා. එන්න මේ කතාවක් තියෙනවා. හරි
මොඩම් එකකින් කරන්නේ තනි කම්පියුටර් එකකට ඉන්ටර්නෙට් ගන්න තමයි මොඩම් එක පාවිච්චි කරන්නේ. to get internet to one computer. එක කම්පියුටර් එකකට ඉන්ටර්නෙට් එක ගන්න. හරි. දැන් පොඩි වීඩියෝ එකක් තියෙනවා. ඒක බලලා අන්තිමේට ලියා ගන්න. කවිෂ ඉන්නවද? ඉන්නවනේ. ඕන් කරන්න. හරි. Hello everyone. In this video, we're going to talk about the difference between a modem and a router, because a lot of people actually think that a modem and a router are the same thing, but they are not. They are different with two separate roles on a network. So I'm going to explain the difference between the two. Now, if you want internet inside your home or business, you have to have a modem. A modem is what brings the internet into your home or business. A modem establishes and maintains a dedicated connection to your internet service provider to give you access to the internet. Now, the reason why you have to have a modem is because of the two different types of signals that are used on a computer and on the internet. A computer only reads digital signals, while signals out on the internet are analog. As analog data comes in from the internet, the modem demodulates the incoming analog signals into a digital signal so that a computer can understand it. And හරිද? ඒක තේරුණාද? හරිනේ. අපිට ඉන්ටර්නෙට් සිග්නල්ස් එන්නේ ඇනලොග් විදිහට. හරි. ඒ කියන්නේ අපිට වයර්ලස් ආවත් ඔය සිග්නල් එන්නේ ඇනලොග් විදිහට. ඒක අපිට කම්පියුටරේට තේරෙන්නේ මොන සිග්නල්ස් විදිහටද? ඩිජිටල් විදිහටනේ. අන්න ඒ විදිහට හරවන එක තමයි මේකෙන් මුල් පාට. ඊට පස්සේ අනිත් පැත්තට යද්දිත් a modem also modulates outgoing digital signals from a computer into an analog signal as it goes out on the internet. And this is where we get the word modem. The word modem means modulator demodulator, which is exactly what a modem does. It modulates outgoing data from a computer and demodulates incoming data from the internet. Now, a router comes in after the modem. Data from a computer and demodulates හරි. මෙන්න මේක ලියා ගන්න. මේ තියෙන්නේ මොඩම් එකෙන් කරන්නේ මේ පැත්තෙන් එන්නේ මොන සිග්නල්ද? ඉන්ටර්නෙට් එක හරහා. නැත්නම් වයර් එකකින් හරි වයර්ලස් හරි ඉන්ටර්නෙට් සිග්නල් වයර්ලස් ආවත් අපිට එන්නේ ඇනලොග් සිග්නල් විදිහට. ඩිජිටල් සිග්නල් විදිහට වැඩ කරන්නේ ඩිජිටල් ඩිවයිසස් ඇතුළේ විතරයි. කම්පියුටර් ෆෝන් ඒවා ඇතුළේ. හරි. මේ පැත්තෙන් අපිට වයර්ඩ් ආවත් වයර්ලස් ආවත් අපිට එන්නේ මොන සිග්නල් එකක්ද? මේ පැත්තෙන් එන්නේ ඇනලොග්. නැත්නම් තීරයක් තරම්. හරිද? ඇනලොග් සිග්නල් එන්නේ ඒක කම්පියුටර් ඩිජිටල් ඩිවයිස් එක යන්නේ කම්පියුටර් එක. ඒක ඩිජිටල් සිග්නල් එකක් ගන්න. මෙන්න මෙහෙම කන්වර්ට් කරන එකට ඇනලොග් එක ඩිජිටල් කරනවාට කියනවා ඩීමොඩියුලේට්. අනිත් පැත්තට යනවාට කියනවා මොඩියුලේට්. මේක ලියාගන්න. රවුටර් එකට නෙමෙයි මොඩම්. හරිද? මොඩම් වර්ස් රවුටර් කියලා දාගන්න එපා. මොඩම් වලට විතරයි. හරි. පටලවා ගන්න එපා. මොඩම් එක විතරයි. මොඩම් එකෙන් මේකයි කරන්නේ. සරලවම කිව්වොත් තනි කම්පියුටර් එකකට ඉන්ටර්නෙට් ගන්න. හරි. ඉන්ටර්නෙට් දෙන්නේ අපිට කවුද? ඉන්ටර්නෙට් දෙන්නේ ඉන්ටර්නෙට් සර්විස් ප්‍රොවයිඩර්. ඉස්සර අපිට SLT එකේ ඉන්ටර්නෙට් ගන්න ඕන වුණොත් එයා අපිට මොඩම් එකක් තමයි දුන්නේ තනි කම්පියුටර් එකකට ගන්න. හරි. ඔන්න ඒකත් ලියා ගන්න. ඉන්ටර්නෙට් ප්‍රොවයිඩර්. ඉන්ටර්නෙට් අපිට ප්‍රොවයිඩ් කරන්නේ කවුද? ඉන්ටර්නෙට් අපිට සපයන එක්කෙනාට අපි කියනවා නමක්. මොකද මම කිව්වේ දැන් නම කිව්වේ. ඉන්ටර්නෙට් ප්‍රොවයිඩ් කරන එක්කෙනාට නමක් කිව්වා. මොකද්ද? එයාට කියනවා ISP. හරි. ISP කියන්නේ ඉන්ටර්නෙට් සර්විස් ප්‍රොවයිඩර්. ඉන්ටර්නෙට් සර්විස් ප්‍රොවයිඩර්. හරි. මෙන්න මේ කොටුවේ තියෙන ටික. ඉන්ටර්නෙට් සර්විස් ප්‍රොවයිඩර් ලංකාවේ ඉන්න ඉන්ටර්නෙට් සර්විස් ප්‍රොවයිඩර්ස්ලා තමයි ඉන්නේ පාට පේන්නේ නැහැ නේ. ලංකාවේ ඉන්න ඉන්ටර්නෙට් සර්විස් ප්‍රොවයිඩර්ස්ලා තමයි
දැනට ඉන්නේ SLT ඉන්නවා, මොබිටෙල් ඉන්නවා, හච්, ඩයලොග්, එයාටෙල්. තව බෙල්ටෙල් කියලා මොකක්ද තියෙන එක දැන් තියෙනවද දන්නේ නැහැ. මෙන්න මේ ටික තමයි දැනට ලංකාවේ තියෙන ඉන්ටර්නෙට් සර්විස් ප්‍රොවයිඩර්ස්ලා. හරි. ඒගොල්ලෝ ගද්දි ඩයිනමික් IP සෙට් එකක් දෙනවා. ඒ ටික අපි ඉස්සරහට කතා කරමු. ඒ කියන්නේ නෙට්වර්ක් පාඩමේදී නැත්තම් පැටලෙනවා. ඉන්ටර්නෙට් අපිට දෙන අයට කියනවා ඉන්ටර්නෙට් ISP කෙනෙක් කියලා, ඉන්ටර්නෙට් සර්විස් ප්‍රොවයිඩර්. එතකොට අපිට මොඩම් එකක් හම්බෙන්නේ කොහොමද? මම ඉස්සර SLT එකට ගිහලා කියනවා මට ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් ගන්න ඕන. ඒකට මම මගේ ඩෙන්ටි එක දීලා ඒව කරලා සල්ලි ගෙවලා එනවා. එතකොට ඒගොල්ලෝ අපිට මොඩම් එකක් ගෙනල්ලා ගෙදරට සෙට් කරලා දීලා යනවා. හරි. දැන් ඒගොල්ලෝ මොඩම් එකක් නෙමෙයි සෙට් කරන්නේ, දැන් රවුටර් එකක්. හරි. Wi-Fi රවුටර් එකක්. Wi-Fi නැත් දැන් ෆයිබර් ගන්නවා නම් ඒකට අදාළ රවුටර් එකක්. රවුටර් එක ගැන ඉස්සරහට කතා කරන්න. මෙන්න මේකක් තමයි මේගොල්ලෝ අපිට සෙට් කරලා දීලා ගියේ. හරිද? හරි. මේක ලියාගත්ත නේද හැමෝම? හරිද? කවිෂ හරිද? හරිද? හරිනේ කවිෂ. චතුෂි රිෂත්මි හරිනේ? හරි. ඔළුව වලට එතකොට පේනවා හරිනම් හරි. හරි එහෙම කරන්න එතකොට ලේසි මටත්. හරි. දැන් ඊට පස්සේ බලමු. දැන් මගේ නෝට් එක ඉතින් මොඩම් එකෙන් මෙන්න මේක. ඇනලොග් ටු ඩිජිටල් කරනවාට කියනවා ඩිමොඩියුලේට්. ඩිජිටල් ටු ඇනලොග් කරනවාට අපි කියනවා මොඩියුලේට් කියලා. මේ තියෙන ඔයාලගේ මේකේ තියෙන නෝට් එක මේ තියෙන්නේ. ඉන්ටර්නෙට් එක ගන්න. හරි. ඉතින් මම එකක් දාලා තියෙනවා. හරි. ඊට පස්සේ රවුටර් එකක් කියන්නේ මොකද්ද? මොඩම් එකයි රවුටර් එකයි එකතු වෙලා මොකද්ද කරන්නේ කියන එක තමයි දැන් බලන්න යන්නේ. හරිද? රවුටර්. ඊට පස්සේ මාතෘකාවක් දාගන්න මොඩම් එක හරිනේ. ඊට පස්සේ මාතෘකාවක් දාගන්න රවුටර් කියලා. සමහර අය රූටර් කියලාත් කියනවා. රූට් එක අදාළ පාර. හරි. තව නමක් තියෙනවා ගේට්වේ කියලාත් කියනවා. ජාල ద్వාරය සිංහලෙන්. හරි. IT වලට සිංහල නම් දාන එක බොරු වැඩක්. රේස් හෑන්ඩ් එක අයින් කරන කවුද? මම අයින් කරනවා මෙහි. රේස් හරි. රවුටර් එකට කියන තව නමක් තමයි සිංහලෙන් මං හසුරුව මාර්ගකය කියලා කියනවා. ඉංග්‍රීසි වලින් ගේට්වේ. ඔය සිංහල නම් ඇත්තටම වැඩක් නැහැ. ඔය පාවිච්චි වෙන්නේ නැහැ. රවුටර් එකක් කියලා තමයි අපි ඉල්ලන්නේ. හරි. රවුටර් එකෙන් කරන වැඩේ තමයි ඔය මම ලියලා තියෙන්නේ connect two or more networks together. දැන් අපි local area networks හදුවනේ ඉස්සෙල්ලා. හරි. local area network හදන්න අපිට පාවිච්චි කරන්න පුළුවන් hub එක හරි switch එක හරි. දැන් මෙන්න මේවා hub හරි switch හරි විදිහට අපිට හදාගන්න පුළුවන්. මේවා අපිට hub එකක් හරි switch එකක් හරි විදිහට මේ මං ඊතල දාන ඒවා හදන්න පුළුවන්. මෙන්න මේවා එකෙන් එකට දැන් මේකේ ඉඳලා එකට මෙන්න මේ network එක මේ first network එකේ ඉඳලා හරියට බලාගෙන ඉන්න අන්තිම ලියාගන්න. මෙන්න මේ first network එක. මෙන්න මේ network එකේ ඉඳලා එකට හරිද? මේ network එකේ ඉඳලා තව වෙනම network එකක් දෙන්න. අපි හිතමුකෝ මේක B network කියලා. මෙන්න මේ network එකට මොකක් හරි message එකක් යවන්න ඕන. හරි. මේක ඇතුලේ දැන් අපි කතා කරලා කිව්වා මොනවද? hub එකයි switch එකයි පාවිච්චි කරන්නේ මොනවටද? hub එකයි switch එකයි පාවිච්චි කරන්නේ internally message. ඒ කියන්නේ internet එකට connect වෙන්න පාවිච්චි කරන්නේ නැහැ. මේකේ internally message කරගන්න තමයි internally data transfer කරගන්න තමයි hub එකක් හරි switch එකක් හරි යන්නේ. මෙන්න මේ device එක පාවිච්චි කරන්නේ. දැන් මේ වගේ එක එක වෙන වෙනම හදාගත්තු local area networks තියෙනවා. ඒව අතර data transfer කරන්න ඕන නම් අපි දාගන්න මෙන්න මෙහෙම route එකක්. මාර්ග එකක්. මෙතනටත් දාලා තියෙන මේ route එකක්. හරි. දැන් අපි හිතමු මම දැන් අහනවා දැන් ඔයාලා Google Maps වලින් ඔය දාගෙන ගිහිල්ලා තියෙන Google Maps වලින් දාගෙන යද්දි ඒගොල්ලෝ පෙන්නන්නේ කෙටි පාරනේ අපි දන්න පාරට වඩා කෙටි පාරවල් තමයි පෙන්නන්නේ. සමහර වෙලට ඒවල යන්නත් බෑ. මහත් යන ඇදලා තියෙනවා රෑ 12 විතර කනත්තක් මැද්ද ගිහිල්ලා තියෙනවා. එහෙම තියෙනවා. හරි. කෙටි පාරවල් තමයි දෙන්නේ. හරිද? ඒක දාද්දි හරියට බලන්න අර කාර් එකද දාන්න නැත්නම් පයින් දැම්මොත් වෙන අස්ස පාරවල් වල. එහෙම ගිහිල්ලා හිර වෙලා තියෙනවා. හරි.
මේ හරිද මේ රවුට් එකනොත් ඔය වගේ වැඩක් කරන්නේ දැන් එකෙක් අහනවා හරි මේ තව නෙට්වර්ක් යන්නේ මේ තව නෙට්වර්ක් එක හරි මේ මෙතනක් තියෙන රවුට් එකක් කවුරු හරි එකෙක් අහනවා දැන් අපි තුන් පාරින් අංකල් කෙනකින් අහනවා කියලා මට යන්න ඕන දැන් මේ ෆස්ට් නෙට්වර්ක් එකේ ඉඳන් එයාට දෙකට තමයි යන්න ඕන මේ තුන්වෙනි නෙට්වර්ක් එක පාරින් අංකල් කෙනකින් අහනවා මට දෙක කියන නෙට්වර්ක් එකට යන්න අපි ගෙදරක් කියලා ගන්න නැතුව මේක ගමු නෙට්වර්ක් එකම කතා කරමු යන්න පාර කියන්න පුළුවන් ඒ අංකල් කියනවා මෙහෙම යන්න කියලා මේ එක පාරක් මෙතනින් මෙහෙම ගිය එකේ කෙලින්ම මේ ලේසිම පාර මෙතන එක රවුටර් එකකින් මෙතනින් මෙහෙට ගිය එකේ හරි තේරුණාද ඒක ඒක පාර තව පාරක් කියනවා ඒ පාර සවුත්තුයි ඔයාට ඕන නම් මෙන්න මේ පාරෙන් ගිහිල්ලත් ගිය එකේ මෙහෙම ගිහිල්ලා ඔයාට තුන නෙට්වර්ක් එක හම්බ වෙනවා එතනින් ආයි උඩට යන්න කියනවා හරිද පාර දුරයි ඒත් අදාළ ඩෙස්ටිනේෂන් එකට යන්න පුළුවන් හරිද රවුට් එකෙනුත් කරන්නේ ඒකයි දැන් මං හසුරුව කියලා තියෙන්නේ එක නෙට්වර්ක් ඉඳලා තව නෙට්වර්ක් එකකට යන්න පාර හදලා දෙන එක තමයි මේ රවුට් එකෙන් කරන්නේ තේරුණාද රවුට් එකට කියවන්න පුළුවන් මොකද්ද මෙන්න මේක IP address ඉන්ටර්නෙට් එකට යන්න අවශ්‍ය මේන් එක මෙයාට පුළුවන් මොනවා කියවන්නද IP addresses කියවන්න ස්විච් එකට පුළුවන් මොන ඇඩ්‍රස් කියවන්නද චතුෂි කියන්න බලන්න ස්විච් එකට පුළුවන් මොන ඇඩ්‍රස් කියවන්නද චතුෂි කියන්න බෑ MAC address හරි ඉන්න මොකක්ද හබ් එකට මොන හරි ඇඩ්‍රස් කියවන්න පුළුවන්ද බැයිද හබ් එකට බෑ හරි හරි දැන් මෙයාට කියවන්න පුළුවන් රවුට් එකට මොනවද කියවන්න පුළුවන් මෙයාට IP address එකක් තියෙන අපි මොකක් හරි ඉන්ටර්නෙට් එකට සම්බන්ධ වෙනවා නම් තමයි IP address එකක් තියෙන්නේ ඒ වල පෙන්නන්න මම අපේ Wi-Fi එකට කනෙක්ට් වෙලා හරි බලන්න මෙතන වැටෙනවා මේ obtaining IP addresses කියලා හරිද දැන් ඊට පස්සේ තමයි කනෙක්ට් උනේ මම Wi-Fi off කරලා බලාගෙන ඉන්න මේකේ පෙනෙයිද දන්නේ නේ obtaining IP addresses කියලා වැටලා තමයි ඊට පස්සේ කනෙක්ට් වෙන්නේ දැක්කද දැන් කනෙක්ට් උනේ ඒ කියන්නේ මොකද්ද මට ගෙදර හම්බෙලා තියෙන SLT fiber router එකට IP addresses 10ක් තියෙනවා හරි dynamic IP ඔන්න ඕවලින් එකක් හොයාගෙන හරිද ඒ කියන්නේ මේ වගේ එක පාරක් හොයාගන්නවා ඉන්ටර්නෙට් එකට යන්න පාරක් හොයාගත්ත ඒක තමයි obtaining IP address set එකෙන් එකක් ගන්නවා යනවා දැන් අපේ ගෙදර 10 දෙනෙක්ම ඉන්ටර්නෙට් එකට කනෙක්ට් වෙලා ඉන්නවා නම් ඔය දිගටම ඔය obtaining IP address ම තමයි මට කනෙක්ට් වෙන්න IP address එකක් නැහැ හරි ඒවා ඉස්සරහට කතා කරනවා router කියලා මේක ලියාගන්න router connect two or more networks together කියලා මේවා එකත් ලාවට ඇඳගන්න මේක ලාවට නෙමෙයි හරියට ඇඳගන්න router එකට read කරන්න පුළුවන් මොනවද can read IP addresses මේකත් දාගන්න හරි පොඩි වීඩියෝ එකක් පෙන්නන්නම් මේවා ගැන අද මේකේ අපි පේපරුත් කතා කරමු මේකේ Hello everyone. Hello everyone. In this video, we're going to talk ඉස්සෙල්ලා අපි about කතා කරපු එක the network router එක device, the device concern. Unlike a hub work. Now, hubs and switches are used to exchange මේ කතා data කරා within දැන් a බලන්න local area network. For example, such as in your home network or in a business. They are not used to exchange data outside their own network, such as out on the internet. Because to exchange or route data outside their own network to another network, such as out on the internet, a device needs to be able to read IP addresses. And hubs and switches do not read IP addresses. So that's where the router comes in. Now, a router does exactly what its name implies. A router is a device that routes or forwards data from one network to another based on their IP address.
When a data packet is received from the router inspects the data's IP address and determines if the packet was meant for its own network or if it's meant for another network. If the router determines that the data packet is meant for its own network, it receives it. But if it's not meant for its own network, it sends it off to another network. So a router is essentially the gateway of a network. So here we have a private network with its router, and we'll refer to this as the red network, indicated by the red colored screens on the computers. And over here you're going to have different data packets, indicated by their different colors, which represents different IP addresses, and they are going to be entering the red network's router from the internet. Now the router is only going to accept the red data packets, because they are the only ones that are intended for this network. So all of the other data packets, the yellows, blues, greens, etc., will be rejected by this router because they were not intended for this network because their IP addresses were not meant for this network. දැකද ඒ රතු පාට එක විතරයි. කියන්නේ IP එක සෙට් වෙලා තියෙන ඒකට නම් ඒ ටික විතරයි එන්නේ. රවුටර් එකෙන් කරන්නේ ඒක. Now here is an expanded view of routers over the internet. There are 4 networks here, indicated by their different colors, and each network has their own router, along with their hubs or switches and their computers. So right now, as you can see, each network is just exchanging information within their own network. Their data is not going out on the internet, so they are not communicating with other networks. They are just exchanging data within their own network using their hub or switch. Now let's go ahead and exchange data between different networks. So let's say, for example, that this computer here on the red network wants to communicate with a computer here on the blue network. So for this to happen, the data packet has to leave their own network and go out on the internet. So the computer sends their data, and it goes to the network's router. And once the data packet reaches the router will look at the IP address of the data packet and then forward the data out on the internet to the next router, and then make its way to the blue network's router, and then to the intended destination computer. So in a nutshell, this is how routers work. So in conclusion, hubs and switches are used to create networks, while routers are used to connect networks. මෙන්න මේක ලියාගන්න routers are used to connect networks. hub switches ගන්න network හදන්න ඒ හදපු network එකකින් එක connect කරන්න තමයි ගන්නේ මොනවාද routers. ඔන්න ඔය වාක්‍ය දෙක ලියාගන්න. හරි. මෙන්න මේ power sort මේ තියෙන්නේ. මේක මම පෙන්නන. ඊට පස්සේ අර modem verse router. දැන් ඉතරාවේ කොහොමනේ දැන් අපිට තියෙන router එක modem එක කියන එක දන්නවනේ. A modem and a modem also with the word modem. මේකනේ කරන්නේ. එන ඇනලොග් සිග්නල් ටික ඩිජිටල් හරවනවා. ඊට පස්සේ මේ පැත්තට කන්වර්ට් කරද්දි ඩිජිටල් ටික ඇනලොග් කරනවා. ඔන්න ඕක තමයි modem එක. කියන්නේ modem එකටත් IP address read කරන්න පුළුවන්. modem එකෙන් මොකද්ද වෙන්නේ? තනි කම්පියුටර් එකකට ඉන්ටර්නෙට් දෙන එක. හරි ISP තමයි දෙන්නේ. දැන් අපිට දෙන්නේ දැන් අපිට තනි ඩිවයිස් එකක් ඇතිද? ගෙදරට ඉන්ටර්නෙට් ගත්ත කියලා හිතන්නකෝ. හරි ගෙදරට ඉන්ටර්නෙට් ගත්තම තනි ඩිවයිස් එකකට විතරක් ඉන්ටර්නෙට් තිබුණොත් දැන් මදිනේ. දැන් මටම තියෙනවා ඩිවයිස් 5ක්. මේ ලැප් 3යි ෆෝනුයි ටැබුයි අනම්මනයි වගේ ගත්තම මදි. හරි. තනි ඩිවයිස් එකකට ඉන්ටර්නෙට් ගන්න මදි. සාමාන්‍යයෙන් ගෙදරක පොලි සෙට් එකට අඩුම 8ක්වත් ඕන. හරි. ඒ වගේදී දැන් ඩිවයිසස් වැඩිනේ එක එක. හරි. අන්න ඒ වගේ. එක ඩිවයිස් එකට මදි වෙච්ච හින්දා මෙන්න මේකට පස්සේ රවුටර් එකක් සෙට් කරන එක තමයි කරේ. මගේ නෝට් එකේ තියෙනවා ඉන්න පෙන්නන්න. හරි මොඩම් එකනේ. තනි ඩිවයිස් එකට මදිනේ දැන් තනි ඩිවයිස් එකකට ඉන්ටර්නෙට් ගන්න තමයි ඕක ඕනුනේ.
හරි ඉන්න හරි මේ තනි ඩිවයිස් එකකට ගන්න මොඩම් එක වන් කම්පියුටර් එකට ගන්න පුළුවන්. දැන් රවුටර් එකෙන් කරන්නේ මොකද? රවුටර් එකෙන් කරනවා කිව්වම connect to or more network දෙකක් හෝ ගොඩක් එකට එකතු කරනවා. එතකොට මෙතනට මේ මොඩම් එකට රවුටර් එකක් ගැහුවම මොඩම් එකේ ඉවර වෙන පොයින්ට් එකට රවුටර් එකක් ගැහුවම ඒකෙන් පුළුවන් ඩිවයිසස් ගොඩකට කනෙක්ට් වෙන්න. හරි. දැන් ඔයාලා දන්නවා ඩිවයිසස් ගොඩක් කනෙක්ට් කරන්න පුළුවන් කියලා රවුටර් එකෙන්. අන්න ඔය වැඩේ හින්දා තමයි මොඩම් එකට රවුටර් එක. හැබැයි අපිට දැන් මේ මොකෙන්ද SLT එකකින් මොඩම් එක වෙනමයි රවුටර් එක වෙනමයි. කෑලි දෙකක් දෙන්නේ නැහැ නේ. එක කෑල්ලයි දෙන්නේ. හරි. ඒකට කියනවා Wi-Fi රවුටර් නැත්නම් Wi-Fi නැති එකක් ගන්නවා නිකන් රවුටර් කියලා කියනවා. හරිද? ඒකේ වෙන්නේ දැන් එන අලුත් රවුටර්ස් ඇතුලේ මොඩර්න් රවුටර් එක ඇතුලේ ඔය මොඩම් එකක් තියෙනවා. මොඩර්න් රවුටර්. හරිද? මොඩර්න් කියන්නේ අලුතෙන් එන රවුටර්ස් ඇතුලේ ඉස්සෙල්ලා කිව්ව මොඩම් එකක් තියෙනවා. ඒ කියන්නේ A to D D to A කරන කෑල්ලයි තව රවුටර් එකක්. රවුටර් එකකුත් එනවා. හරිද? රවුටර් එකේ පිටිපස්සේ පෝට් හතරක් තියෙනවා. ඒ කියන්නේ අපිට LAN විදියට ගහනවා නම් හතරක් ගත්තකි. තව අපිට Wi-Fi වලින් 10ක් ඒ වගේ කනෙක්ට් වෙන්න පුළුවන්. ඒ ලිමිට් එක තියෙනවා. හරි. අලුත් ඒවල ස්විච් එකකුත් එනවා. ස්විච් එකෙන් තමයි අදාළ එකාට විතරක් data යවන්න. අර පිටිපස්සේ තියෙන LAN එක වලින් අදාළ එකාට විතරක් data යවන්නත් පුළුවන්. හරි. modem plus router එකෙන් කරන්නේ මෙන්න මේ වැඩේ. හරි ඒකින් වීඩියෝ එක පෙන්නලා ඊට පස්සේ මේක ලියා ගන්න. The word modem means modulator demodulator, which is exactly what a modem does. It modulates outgoing data from a computer and demodulates incoming data from the internet. Now, a router comes in after the modem. Now, there are different types of routers. There are routers that are used in businesses and larger organizations, and there are smaller routers that are used in homes and small businesses. But they basically do the same thing. But for this video, we're going to use the small office, home office router that most of us are familiar with. Now, a router is what routes or passes your internet connection to all of your devices in your home or business. It directs it to all of your computers, tablets, phones, and so on, so that those devices can access the internet. A typical small office, home office router, like this one here, will have a built-in switch with multiple ports so that you can connect multiple devices using an Ethernet cable connection. And it also functions as a wireless access point so that wireless devices such as tablets and laptops can have internet access. Now, technically, you really don't need a router if you only want one of your devices to access the internet. ඔයාට තනි කම්පියුටර් එකක් විතරක් කනෙක්ට් කරගන්න ඕන නම් ඔයාලට රවුටර් එකක් ඕනේ නැහැ. මොඩම් එකකින් විතරක් කනෙක්ට් කරන්න පුළුවන්. හරි. You just plug that device's network cable directly into the modem, and then you'll be able to access the internet. However, like most homes and businesses, you're going to have multiple devices that need access to the internet, and that's where you would need a router. There are also different types of modems. Two of the most common types are මෙච්චර ඕනේ නැහැ. හරිද? ඔයාලට පස්සේ ඕන මේ ටික බලාගන්න. මෙන්න මේක තමයි කරන්නේ. තේරුණාද? මේක තමයි කරන්නේ මේක ලියාගන්න. තනි කම්පියුටර් එකට කනෙක්ට් වෙන්න ඕන නම් අපිට මොඩම් එකක් විතරක් ඇති. හරි. ඔකේද? දැන් අලුතෙන් එන ඒවාට අපිට ඩිවයිසස් ගොඩක් කනෙක්ට් කරගන්න ඕනේ. ඒකින්ද එතනට රවුටර් එකක් දානවා. හරි. මොඩර්න් රවුටර්ස් වල මොඩම් එකයි රවුටර් එකයි ස්විච් එකයි. ඔන්න ඔය තුනම ඇතුළත් කරලා තමයි එන්නේ. හරි. මේකත් දාගන්න. පොඩ්ඩක් ඉන්න. මේකේ හෝම් එක මම ෂෝට් කී එකක් ඉන්න. wait. හරි. මේක දාගන්න.
ඒක තේරුණා නේද? තේරුන්නේ නැති කවුරු හරි ඉන්නවද? රවුටර් එක කියන්නේ මොකද්ද? රවුටර් එක අපිට පාවිච්චි කරන්න පුළුවන් මෙහෙම තනි කම්පියුටරේට ඉන්ටර්නෙට් ගන්න වෙනකොට ගොඩකට අපිට දෙන්න මේක පාවිච්චි කරන්න පුළුවන්. මේ දෙන්නේ මේක පාවිච්චි කරන්න පුළුවන්. Wi-Fi router එකක් කියන්නේ මොකද්ද? Wi-Fi router එකක් කියන්නේ 4G router එකක් නෙමෙයි Wi-Fi router. Wi-Fi router එකට වෙනකන් ඉන්ටර්නෙට් එක Y එකකින් එන්නේ. හරි? ඊට පස්සේ එයාගෙන් දෙන කනෙක්ටිවිටි එක වයර්ලස්. හරිද? ඒක නිකන් මම මේ නෝට් එක දුන්නාන් පස්සේ ඒක ලියාගෙන Wi-Fi router එකට ඉන්ටර්නෙට් එක එන්නේ wired. ඊට පස්සේ wirelessly යා අනිත් පැයට දෙනවා. 4G router එකක් කියන්නේ 4G router එකට කරන්ට් එක විතරයි ගහන්න ඕන. සමහර ඒවාට තියෙනවා වින්ගල් එකක් තිබුණා හරි මම ඒක පෙන්නන්න. වින්ගල් එකක් කියන්නේ හරි ඩොංගල් එක දන්නවනේ. ඩොංගල් එකෙන් Wi-Fi දෙන්න බෑනේ. ඩොංගල් එකකින් ඔයාලට Wi-Fi දෙන්න බෑ. ඒ ගහන කම්පියුටරේට විතරයි ඔයාලට data access එක ගන්න පුළුවන්. ඩොංගල් එක. හරිද? වින්ගල් කියන නම ඔයාලා අහලා තියෙනවද නැද්ද? කවුරු හරි? අහලා තියෙනවද? රිෂාත් මේ අහලා තියෙනවද වින්ගල් කියන නම? නෑ නේ. අහලා නැද්ද? හරි. වින්ගල් කියන්නේ මෙන්න මේක. හරි. ඩයලොග් එක තමයි තියෙන්නේ. අනිත් ඒවාලා තියෙනවා. හරිද? සාමාන්‍යයෙන් මේකේ පුළුවන් මේක පවර් අප් කරන්න අපි USB එකට ගහලා මෙයාට පුළුවන් Wi-Fi දෙන්න. හරිද? දැක්කද මේ මෙයා සපෝට් කරන්න කීයද 10 Wi-Fi devices. ඒ කියන්නේ dynamic IP 10යි. 10යි කනෙක්ට් කරන්න පුළුවන්. හරි? තව මේකෙම අපිට පවර් අප් කරගන්න එකක් නැතුව බැටරියත් එක්ක එන එකක් තියෙනවා. අන්න ඒවල. දැන් මේවල නිකම්ම 4G Wi-Fi router එකක් වගේනේ මේවා. හරි? මේ වලින් මොනවද කරන්නේ? මේ Wi-Fi router එකේ කරන්නේ wireless router. wireless router කියන එකෙන් වෙන්නේ දැන් router එකම තමයි wireless router එකේ වෙන්නේ මෙයා ඉන්ටර්නෙට් ගන්නෙත් wirelessly ඉන්ටර්නෙට් අනිත් උන්ට දෙන්නෙත් wirelessly. දැන් මොකද්ද හොඳම? ඒ කියන්නේ wirelessly ඉන්ටර්නෙට් ගන්න එකද හොඳ නැත්නම් wired ඉන්ටර්නෙට් ගන්න එකද හොඳ? දැන් අපි හිතමු පිටරට වැඩ කරන එකෙක් හැමදෙස්සෙම ඉන්ටර්නෙට් කනෙක්ෂන්. දැන් මං වගේ උගන්නන එකෙක් නම් හරිද? ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක වැදගත් නේ. හරිද? ඩ්‍රොප් වෙන්න බෑ එහෙම. පවර්ෆුල් එකක් තියෙනවා. දැන් වීඩියෝ ඔන් කරාම ලොකු බෑන්ඩ්විඩ්ත් එකක් යනවා. ඒ වගේ එක්කෙනෙක්ට හොඳ මෙන්න මේ වයර්ලස් රවුටර් එකකට වඩා වයර්ඩ් එකක්. ඇයි ඉන්ටර්නෙට් අපිට එනකන් එන්නේ වයර්ඩ්. ඒකත් අපිට මෙහෙම වයර්ලස්ලි අපේ කම්පියුටරේ කනෙක්ට් කරගන්න නැතුව කෙලින්ම වයර් එකක් කරා කනෙක්ට් කරගන්න පුළුවන් නම් ගොඩක් ස්ටේබල් කනෙක්ෂන් එකක් අපිට ගන්න පුළුවන් Wi-Fi වලින්. තේරෙනවද? තේරෙනවද? හරි නේද? අන්න ඒ ටික හරි. ඊට පස්සේ මේව නම් ලොකෝටම නෑ. Wi-Fi router එක කතා කරා. wireless access point කියන එක අපි නිකන් කතා කරමු. ඊට පස්සේ firewall කතා කරලා ඉවරයි. අර ටික ලියා ගන්න නිකන් ඒව නිකන් තේරෙනවද? හරිද? Wi-Fi router wireless router කියන්නේ ඒකට ඉන්ටර්නෙට් ගන්නෙත් නිකන් දෙන්නෙත් wirelessly. පොඩ්ඩක් මේ තියෙන්නේ access point කියන්නේ wireless routers කියන්නේ මොනවද කියන එක. Hello everyone. In this video we're going to talk about the difference between a wireless access point and a Wi-Fi router. Now a lot of people think that these two devices are the same thing, but even though they මේ නම අහලා තිබුණා access point එක කියන එක අහලා තියෙනවද? නෑනේ. හරි. හරි wireless access point Wi-Fi router. do look similar and they do similar things, they are in fact different. So let's first talk about a Wi-Fi router.
Now, almost everyone who has an internet connection in their home would have a Wi-Fi router, whether that Wi-Fi router is a separate device or if it's built into their modem. A Wi-Fi router is what allows multiple wired and wireless devices to join together in a local area network. It'll broadcast a Wi-Fi signal so that wireless devices can connect to it, and it'll also have a built-in switch with several network ports so that wired devices can connect to it using Ethernet cables. And then that Wi-Fi router will directly connect to a modem to give those devices internet access. Wi-Fi routers are mainly used in homes and small offices. So here we have a typical home where a couple of desktops are connected to the Wi-Fi router's built-in switch using cables, and we also have laptops and tablets that are connected wirelessly to the router. So now let's talk about a wireless access point. A wireless AP relays data between a wired network and wireless devices. It's basically a wireless hub that's used by wireless devices to connect to an existing wired network. A wireless AP connects directly to an organization's router, where the router is then connected directly to a modem, which gives the wireless devices access to the internet. Now, wireless access points are primarily used by medium to large organizations, and typically an organization will have multiple access points to make sure it covers the entire building. So for example, here we have a medium-sized office, and this office has desktop computers, laptops, and tablets. So the desktop computers will connect to the organization's router using Ethernet cables. But in order for the wireless laptops and tablets to connect to the network, this office is going to use wireless access points. So the access points are going to be placed in strategic places, and each of them will connect to the router using an Ethernet cable. Then once that is done, they will all broadcast a Wi-Fi signal so that the laptops and tablets can connect wirelessly and join this network. So now all the desktop computers and wireless devices are joined together in one network. And that one network is managed by one single router. And because wireless access points are managed by a single router, that is one of the main reasons why larger organizations use wireless access points instead of Wi-Fi routers. Now, in reality, this router, that is හරිද ඒක තේරුණාද දැන් වෙනම රවුටර්ස් ගන්න ඕනේ දැන් රවුටර් එකකින් කරන්නේ අපිට වයර්ඩ් හරි වයර්ලස් හරි කනෙක්ට් කරගන්න පුළුවන් දැන් පොඩි ගෙදරකට වගේ නේ ඇති ඩිවයිසස් 10ක් වගේ කනෙක්ට් හැබැයි වයර්ලස් ඇක්සස් පොයින්ට් එකකින් කනෙක්ට් වෙන්න පුළුවන් වයර්ඩ් කනෙක්ට් වෙන්න බෑ හරිද එයාට කනෙක්ට් කරන්න පුළුවන් එයාට දෙන්න පුළුවන් Wi-Fi විතරයි Wi-Fi signals දෙන්න පුළුවන් එතකොට වයර්ලස් විදිහට කනෙක්ට් වෙන ඒවා ලැප්ටොප් ටැබ්ලට් ෆෝන් ඒ වගේ ඒවාට කනෙක්ට් වෙන්න පුළුවන් මේ සිංගල් රවුට් එකක් දාලා කම්පැනිස් වල ගොඩක් කරන්නේ මේක මෙච්චර දුරට ඔයාලට නෑ මම නිකන් කතා කරන්නේ ඔයාලට මේවා දැනගන්න එක හොඳයි හරිද මේ මෙහෙම ඉන්ටර්නෙට් එක ගන්න ඉන්ටර්නෙට් එකට මොඩම් එකක් දානවා ඊට පස්සේ රවුට් එකක් මෙයාගෙන් තමයි බෙදන්නේ මෙහෙම සිංගල් රවුට් එකක් දානවා හරි සිංගල් රවුට් එකක් දාලා මෙයාලට කනෙක්ට් කරනවා මේ රවුට් එකට කනෙක්ට් කරනවා මෙන්න මෙයාලා ඇක්සස් පොයින්ට් රවුට් එකට තමයි කනෙක්ට් කරන්නේ මේ දැන් මේ එක එක කාමරවල මේවා දුර තියනවා කියලා හිතන්නකෝ ඒකින්ද ඒවට සිග්නල් මදිනේ මෙතනින්ද සිග්නල් ඇතිනම් මේ ඇක්සස් පොයින්ට් ඕනේ නැහැ හරිද ඇක්සස් කරන පොයින්ට්ස් ඇක්සස් පොයින්ට්ස් ඕනේ නැහැ හැබැයි මෙතන ඉඳලා මේ සිග්නල් ස්ට්‍රෙන්ත් එක මදි හින්දා මේගොල්ලෝ මොකද කරන්නේ මේ රවුට් එකට කනෙක්ට් කරනවා මෙන්න මේ ඇක්සස් පොයින්ට්ස් ටික මේ රවුට් එකට කනෙක්ට් කරනවා මේ ඇක්සස් පොයින්ට් ටික ඊට පස්සේ මෙන්න මේ ඇක්සස් පොයින්ට් වලින් මේගොල්ලන්ට වයර්ලස් විදිහට data ගන්න පුළුවන් තේරුණාද එතකොට මොකද්ද නැත්තම් අපි වෙනම රවුටර්ස් මේවට ප්ලේස් කරන්න ගියොත් මොකද්ද වෙන්නේ වෙනම රවුටර්ස් ප්ලේස් කරන්න ගියොත් තව ලොකු වියදමක් ඒ කියන්නේ වෙනම IP අරගෙන ආයි ඒවට කිව්ව දැන් මේක අපි එක ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකයි ගන්නෙ අනිත් රූම්ස් වලට අපි දෙනවා රිපීට් එක වගේමයි අනිත් ඒවට ඇක්සස් පොයින්ට් වලින් රිපීට් එකටම තමයි හරිද මේ අනිත් ඇක්සස් පොයින්ට් වලින් අනිත් ඒවාට Wi-Fi විදිහට වයර්ලස් විදිහට ඉන්ටර්නෙට් එක දෙනවා තේරුණාද ඒක හරිද හරි නේද ඒක වයර්ලස් ඇක්සස් පොයින්ට් එකකින් කරන්නේ ඔන්න ඔය වැඩේ
හරි නේද? ඒක තේරුණා නේද? කට්ටිය හරි නේද? wireless access point එකකින් කරන්නේ ඔන්න ඔය කිව්ව වැඩේ තමයි wireless access point එකකින් කරන්නේ. ඒක නම් ඔයාලා ලියා ගන්න ඕනේ නැහැ. ලොකුවට ඔයාලගෙන් අහන එකක් නෙමෙයි. මම නෝට් එකේ ගිහුවම ඔයාලා ඒක දාගන්න. මෙන්න මේ router එකට access point connect කරනවා. access point එකෙන් wirelessly අනිත් ඒවාට connect වෙන්න පුළුවන්. හරි? මෙන්න මේ විදිහට connect වෙන්න පුළුවන්. ඒක තමයි මේ wireless access point. AP කියලා දාලා තියෙන access point. හරි? හරි නේද? මේ දාලා තියෙන්නේ wireless මේකේ කතාව තේරුණාද ඔයාලට? හරි නේද? ඒක තේරුණා නේ? තේරුන්නේ නැති කවුරු හරි ඉන්නා නම් දැන් අහන්න. රිෂත්මි චතුසි කට්ටිය තේරුණා නේද මේක? wireless access point එකකින් කරන්නේ මේක. හරි නේද? ඒක තේරුණා නේද හැමෝම? රිෂත්මි චතුසි කවීෂ හරි? හරි. අපි ඒ වෙනුවට routers පාවිච්චි කරොත් ඔක වෙන කරදරයක් වෙනවා. මම නිකන් පෙන්නන්න මේක One of the තියෙනවා. main reasons why larger organizations use wireless access points instead of Wi-Fi routers. Now, in reality, this office here can use Wi-Fi routers instead of wireless APs, and it would work just fine. But the problem with using Wi-Fi routers instead of wireless APs is manageability. If the network administrator wanted to manage this network and make certain changes, he would have to log into each Wi-Fi router to make that change. And that could be a hassle and time consuming, especially if there were a lot of Wi-Fi routers. But if this office was using wireless access points instead, then all the management and all the changes in the configuration would be done by this single router, which makes managing a network a lot easier. So all the wireless devices can be treated as a single subnet instead of being treated as multiple subnets if Wi-Fi routers were used. Another difference between these is how devices are able to connect to them. Wireless access points are strictly for wireless devices to connect to, whereas Wi-Fi routers are able to accept connections from both wireless devices and wired devices. Because in addition to having a Wi-Fi antenna, Wi-Fi routers will also have a built-in switch to accept Ethernet cable connections. Another difference is a firewall. Wireless access points හරිද? ඒ ටික තේරුණා නේද? හරි නේද හැමෝටම? ඒක තේරුණානේ? හරි. ඒක තමයි wireless access point එක එන්නේ. හරි. Wi-Fi routers විදියට නෙමෙයි අපි පාවිච්චි කරන wireless access point එකක් විදියට තමයි. හරි. ඊට පස්සේ firewall. මෙන්න මේක කතා කරලා අද ඉවර කරනවා. ඊට පස්සේ paper එකේ වෙනවා. ඒක මට කරලා එවන්න. හරි. next week එකේ කතා කරනවා. අනිත් දාපුත් නැති තුන් දිනකටත් යවලා. හරි. චතුසි මොකද ගන්නේ? හරි බලගෙන ඉන්න. හරි. හරිද? පේපර් එක යනවා. ඒක කරලා ඔයාලා අනිවාර්යෙන් දාන්න අර ඩයලොග් නම්බර් එකට දාන්න. මගේ කළු පාට වෝල්පේපර් එකක් තියෙන්නේ. ඔය ක්ලාස් වල මැසේජස් ඒවා දාන එකට ලින්ක් එක දැම්මේ ඔයාලට. අන්න ඒකට දාන්න. එතකොට බලලා එවන්න. ඒකට ඔයාලා දැන් පේපර් එකක් එවනවා. ඒක ගෲප් එකට නැතුව ඔයාලා පර්සනල් මැසේජ් විදියට දාන්න. හරි.
හරි ඊට පස්සේ network device වල අන්තිම එක firewall. firewall ಜಾති දෙකක් තියෙනවා. software wise යන firewall එකකුත් තියෙනවා. hardware විදිහට යන firewall එකකුත් තියෙනවා. දැන් මේක ඔයාලට use වෙනවා කියලා බලගන්න පුළුවන් ඉස්කෝලේ ඔයාලගේ හම්බෙන ඉන්ටර්නෙට් එකෙන් හරිද ඉස්කෝලේ කම්පියුටර් එකකින් ඔයාලා යන්න බලන්න YouTube Facebook යන්න බලන්න ඒවා බ්ලොක් කරලා තියෙන්නේ හරි අන්න ඒ වගේ බ්ලොක් කරන්න පුළුවන් ඒ කියන්නේ මේ URL එකට ගියොත් බ්ලොක් කරන්න හරි අපිට ඔක software wise උත් කරන්න පුළුවන් software නිකම්ම අපිට අයින් කරන්න පුළුවන් software වලින් ඔයාලට මේ දැන් hack කරන software hack කරද්දී එමත් අපි firewall එක පාවිච්චි කරනවා නිකම් Windows key එක ගහලා firewall මේ තියෙන Windows firewall with advanced security මේ firewall එකකින් කරන්නේ දැන් අපි ගෙදරට ගේට්ටුවක් දාන්න ඕනේ. ගෙදරට ගේට්ටුවක් දාන්නේ දැන් අපිට ගේට්ටුව ළඟට දැන් අපි හිතන්න සෙට් එකක් ඇවිල්ලා ඉන්නවා. ඒකෙන් අපි දන්න එක විතරයි ඇතුළට ගන්න. අන්න ඒ වගේ firewall එකකින් කරන්නේ දන්න එක ඇතුළට ගන්න, දන්න ඒවා එළියට යවන්න අන්න එහෙම පුළුවන්. හරිද? එන හැම data packet එකම ඇතුළට ගන්නෙත් නැහැ. අපින් යන හැම data packet එකම අපි එළියට යන්න ඕන කවුද? අපි දැන් පොඩි එකෙක් ඉන්නවනේ ඒ පොඩි එකා එළියට යවන්න එපා. අන්න ඒ දෙපැත්තම අපිට control කරන්න පුළුවන්. ඒකෙන් අපි ඇතුළට ගන්න කවුද? මේකෙන් එළියට යන්න කවුද? network එකෙන් අපේ network එකට ඇතුළට ගන්න කවුද? අපේ network එකෙන් එළියට යන්න කවුද? දැන් අපි software hack කරනවා කියන්නේ software crack කරනවා. හරිම වචනේ. ඒකෙදි අපි කරන්නේ මොකද්ද? software එකේ අපි වෙනස්කමක් සිදු කරනවා හරි මොකක් හරි වෙනසක් කරනවා ඒක හැබැයි ඉන්ටර්නෙට් එකෙන් අප්ඩේට් වුණොත් ඕක අහු වෙනවා මේක හොර කොපියක් කියලා හරි අන්න ඒකට මම software එකක් මේ තියෙන software firewall එක හරි software firewall එකෙන් මම දැන් එක program එකක් මේක අප්ඩේට් වෙන එක නවත්තන්න ඕන මම දැන් මේ PDF read එක කියලා ගන්නකො මම ඒකේ මේ software firewall එකට අපි යන්නේ මෙතනින් ගහලා Windows key එක ගහුවා firewall හරිද මේකෙන් අපිට ඉන්ටර්නෙට් එකෙන් එන සයිට් වල ඒවත් බ්ලොක් කරන්න පුළුවන් හරිද මම මේකට යනවා Windows Defender with advanced firewall හරි මේකෙන් ගිහිල්ලා මම මේක යනවා inbound rule එක. කියන්නේ අපේ ගෙදරින් එළියට යන්නේ මොකಾದ කියලා මම මේ තීරණය කරන එකක් තමයි. inbound rule එකෙන් මම new rule එකක් දානවා. හරි. මට ඕන program එකක් ඉන්ටර්නෙට් එකත් එක්ක connect වෙන එක නවත්තන්න. ඒ කියන්නේ ගොඩක් වෙලාවට අපි crack software එකක් පාවිච්චි කරොත් මේක ඉන්ටර්නෙට් එකේ අප්ඩේට් වුණොත් මාට් වෙනවා මේක අපි ඉන්ටර්නෙට් එකෙන් අපි crack කරොත් මාට් වෙනවා මේක අපි software එක hack කරලා ගත්තු program එකක් කියලා. අන්න ඒකින්ද මම මේ program එක block කරන්න යන්නේ. මෙතනින් inbound rules ගියා ඊට පස්සේ new rule මේවා ඔයාලට නිකන් general use කරගන්න පුළුවන් software crack කරනවා නම් ඒ වගේ new rule ගිහිල්ලා මෙතනින් program ගිහිල්ලා next යනවා. next ගිහිල්ලා මම program එකේ path එක හොයනවා මම දෙනවා මෙන්න මේක. C program files මට මේකනේ මේක මම path එක තමයි මම මේ හොයන්නේ ඉන්න open file location මේක තියෙන්නේ mobi system එකේ pdf star මෙතනින් ගිහලා මම මේ path එක තමයි හොයන්නේ මේකේ mobi system කියලා එකක් ඇති ඔය තියෙන්නේ මෙන්න මේකේ මේ exe file එකයි මේකයි හරි pdf edit update හරි මම මේක ඕපන් කරනවා ඊට පස්සේ කියනවා next මේකෙන් මට කරන්න පුළුවන් කනෙක්ෂන් එක ලව් කරනවද නැත්නම් කනෙක්ෂන් එක බ්ලොක් කරලා දාන්න මම කියනවා බ්ලොක් ද කනෙක්ෂන් ඒ කියන්නේ මේකට අපේ කම්පියුටරෙන් එළියට ඒ කියන්නේ ඉන්ටර්නෙට් එකට අප්ඩේට් වෙන්න යන්න දෙන්න එපා කියලා මෙන්න මේවා ටික බ්ලොක් කරනවා මම දෙනවා pdf1 කියලා මේ රූල් එකේ නම හරිද අන්න ඒ විදිහට අපිට program එක block කරන්න පුළුවන් new rule ගියා program නැත්නම් අපිට website එකක් උනත් block කරන්න පුළුවන් මෙතනින් website එක තෝරලා දීලා මම මේකත් block කරනවා අන්න ඒ වගේ
අපිට මේවා බ්ලොක් කරන්න පුළුවන් මේ software firewall එක. ඒක හැබැයි අපි හිතමු දැන් වෙබ්සයිට් වලට යන්න එපා කියලා software වලින් බ්ලොක් කරොත් පොඩ්ඩක් IT ගැන දන්න කොල්ලෙක් හරිද? ඒ කියන්නේ දැන් ඉන්න එවුන දන්නවනේ හරි. ඒ වගේට පුළුවන් මේ software එක වෙනස් කරලා ඇඩ්මිනිස්ට්‍රේටර් විදිහට ලොග් වුණොත් තමයි මේක වෙනස් කරන්න පුළුවන්. ඇඩ්මිනිස්ට්‍රේටර් විදිහට ලොග් වෙලා මේක වෙනස් කරන්න පුළුවන්. හරිද? මේ firewall එකකින් එන්නේ මොන dataද විතරද කියලා අපිට දාන්න පුළුවන්. unwanted access block කරන්න පුළුවන්. ඒක හින්දා අපිට තියෙනවා ගොඩක් ඉස්කෝලවල එහෙම පාවිච්චි කරන්නේ ඉස්කෝලවල නැත්නම් ඉන්ස්ටිටියුට් වල අපි පාවිච්චි කරන්නේ hardware firewall. පොඩි මෙහෙම පොඩි පෙට්ටියක් එකක් ඔයාලගේ වහලේ ගහලා තියෙනවා. හරිද? ඔන්න ඕකෙන් තමයි බ්ලොක් කරන්නේ මෙන්න මේ සයිට්ස් වලට යන්න බෑ. දැන් Facebook එක නම් කොහොමත් ඒකෙන් එන්නේ www.facebook.com/මොකක් හරි එකන්නේ. අන්න ඒකෙන් එන ඒවා ටික එන්න බෑ. හරි නැත්නම් YouTube එකෙන් එන data ටික එන්න ගියොත් මේක බ්ලොක් කරා කියලා පෙන්නන්න. ඒ hardware firewall එක අපි සල්ලි දීලා ගන්න ඕන. hardware කියන්නේ ඇත්තටම unit එක. මේ software ගන්න. හරි. firewall එකෙන් කරන වැඩේම තමයි වෙන්නේ. hardware firewall එකක් ගත්තොත් ඒක security වැඩි software firewall එකකට වඩා. හරි. firewall කියලා මෙන්න මේ ටික ලියාගෙන ඊට පස්සේ වීඩියෝ එකක් බලලා මේක ඉවර කරනවා. හරි. firewall කියලා දාගෙන මෙන්න මේක note down කරගන්න. අපි firewall එකේ වීඩියෝ එකක් පෙන්නනවා. එතනින් ඔයාලට devices ටික ඉවර වෙනවා. What is a firewall? Now, a firewall is a system that is designed to prevent unauthorized access from entering a private network by filtering the information that comes in from the internet. A firewall blocks unwanted traffic and permits wanted traffic. So a firewall's purpose is to create a safety barrier between a private network and the public internet. Because out on the internet, there's always going to be hackers and malicious traffic that may try to penetrate into a private network to cause harm. And a firewall is the main component on the network to prevent this. And a firewall is especially important to a large organization that has a lot of computers and servers in them, because you don't want all those devices accessible to everyone on the internet where a hacker can come in and totally disrupt that organization. So that's why you need a firewall to protect them. So a firewall හරි දැක්කද firewall එක දාන්නේ router එකට කලින්. router එකට කලින් තමයි firewall එක දාන්නේ. router එකෙන් පස්සේ දාලා වැඩක් නැහැ. router එකට කලින් දාන්නේ. that's used in computer networks is very similar to how a firewall works in a building structure. In fact, that is where the word firewall came from. A firewall in a building structure provides a barrier so that in the event of an actual fire on either side of the building, the firewall is there to keep the fire contained and to keep it from spreading over to the other side. So the firewall is there to keep the fire from destroying the entire building. But if the firewall wasn't here, the fire would spread over to the other side and then the whole building would be destroyed. And a network firewall works in a similar way as a structure firewall. It stops harmful activity before it can spread into the other. දැකද unwanted ඒවා අපි wanted ඒවා ටික දුන්නායින් පස්සේ ඒවා ටික විතරයි එන්නේ. unwanted ඒවා ටික firewall එකෙන් block කරලා දානවා. හරියට අපේ ගෙදරට ගේට්ටුවක් දැම්මා වගේ. හරි. Other side of the firewall and cause harm to a private network. So in today's high-tech world, a firewall is essential to every home and especially in a business or an organization to keep their network safe. Now, a firewall works by filtering the incoming. හරි. තේරුණාද? ඔන්න ඕක තමයි firewall එකකින් කරන වැඩේ. හරි එතකොට ඔයාලට මම network devices ටික කතා කරා. පළවෙනිම මේ තියෙන ඔයාලට තියෙන එක. මෙතන secure barrier between internet and network. router එකට කලින් තමයි දාන්නේ. හරි. මේ තියෙන්නේ. ඔයාලට තියෙන එක මේ firewall එකේ විස්තරත් මම දාලා තියෙනවා. හරි software firewall එක මොකද්ද? computer එකට තමයි install වෙලා තියෙන්නේ. හරි. computer එක විතරයි protect කරන්නේ. අපි hardware firewall එකක් දානවා අපි router එකට කලින් දානවා. එතකොට ඒකෙන් අපිට ලොකු protection එකක් හම්බ වෙනවා. අපි මේ devices ටික කතා කරා network interface card එක, repeat එක, hub එක ඔක්කොටම යන එක මෙයා. switch එක කතා කරා switch එකට තියෙන special හැකියාවක් මොනවද? switch එකට පුළුවන් මොන address? MAC address කියවන්න පුළුවන්. router එකට පුළුවන් IP address කියවන්න. එයාගෙන් කරන්නේ network දෙකක් ඔය ගොඩක් එකට එක connect කරනවා. හරි modem එකෙන් කරන්නේ තනි computer එකකට internet ගන්නවා.
දැන් අලුත් ඒවල මොඩම් එකයි රවුටර් එකයි එකට එන්නේ. එතකොට ගොඩකට ඉන්ටර්නෙට් දෙන්න පුළුවන්. හරි. ෆයර්වෝල් එකෙන් කරන්නේ unwanted access block කරනවා. තව ඔයාලට එකක් කරා access point එක ගැන කතා කරා. තව routers වලත් හරි. මොකද කවිෂ? හරි. අත කැඩි. හරිද? routers වලත් තව ඒවා ටිකක් කතා කරා. මොනවද? wireless router හරි. නැත්තම් වෙනම 4G ගන්න ඔය ඔක්කොම වයර්ලස් තියෙන ඒවා ඒව ටික කතා කරා. හරි. එතකොට දැන් ඔයාලා නෙට්වර්ක් පාඩම සම්පූර්ණ ඉවරයි. නෙට්වර්ක් කියන පාඩමේ මම දැන් සති දෙක තුනක් මුල් ටික කතා කරා. දැන් අද ඩිවයිසස් කතා කරා. නෙට්වර්ක් පාඩම ඉවරයි. ඊට පස්සේ මම ඔයාලට නෙට්වර්ක් වලින් තියෙන මෙන්න මේ පේපර් එක දාන්න ඔයාලගේ ගෲප් එකට. මේක මට කරලා ඔයාලා ගෲප් එකට නෙමෙයි ප්‍රයිවට් මැසේජ් විදියට ඩයලොග් නම්බර් එකට දාන්න. හරි. එතකොට මම ඒක බලලෙවන්න. අනිත් දවසේ මේක කතා කරලා ඊළඟ පාඩම ලොජික් ගේට්ස් වලට යනවා. හරි. කට්ටියම ඉංග්‍රීසි මීඩියම් කරන සෙට් එකක් නෙන්නේ. ඉංග්‍රීසි මීඩියම් නේ. ඔව් හරි. මම මේක එවන්නම්. මේක මට කරලා එවන්න ෆොටෝ ගහලා දාන්න. හරි එහෙනම් නෙට්වර්ක් පාඩම අදට ඉවරයි.